හරි. හරි. ඉතින් අද ආපු කට්ටියට බොහොම ස්තුතියි. හිරුක ඉන්න අපේ ඉස්සර ඉන්නවා. ඉතින් අපි අද යන්නේ කෙමිස්ට්‍රි සබ්ජෙක්ට් එකට ඩිස්කෂන් එකක්. දැන් අපේ A level classes එකෙන් පටන් ගන්න මාස 6ක් විතර ගිහිල්ලා තියෙනවා. එතකොට සිලබස් එකේ මුල් කාලේ ඉගෙන ගත්ත දේවල් සැලකුණු කොටසක් අමතක වෙන්න බලනවා. ඉතින් එහෙම අමතක වෙන එක නතර කරන්න මගේ යාළුවෝ කීප දෙනෙකුත් දැන් ටික කාලයකට කලින් ඉල්ලුවා මුලින්ම මැත්ස් වලට ඩිස්කෂන් එකක් දාලා දෙන්න කියලා. අපේ මේ මැත්ස් ක්ලාස් එකේ කීප දෙනෙක්. ඉතින් ඒකේ ෆස්ට් ඩිස්කෂන් එක ගිය ඉරිදා තිබ්බා. සෝරි සෙනසුරාදා තිබ්බා. ඉතින් ඒකෙම තව තව ස්ටෙප් එකක් විදිහට කෙමිස්ට්‍රි ෆිසික්ස් දෙකටත් පොඩි ඩිස්කෂන් එකක් දානවා කල්පනා කරා. ඉතින් අද මේ තියෙන කෙමිස්ට්‍රි ඩිස්කෂන් එක මම පළවෙනි පාඩමෙන් පටන් ගන්නවා. රෙකෝඩින් දානවාද කියලා අහනවා. මම හිතාගෙන ඉන්නවා මේක YouTube එකට ඒ කියන්නේ ප්‍රයිවට් වගේ දාලා තියන්න. ඔව් ඒ වගේ තමයි. හැබැයි ටිකක් වෙලා යන්න පුළුවන්. හරි. ඉතින් මම කල්පනා කරේ හරි. එහෙනම් පස්සේ බලන්න. හැබැයි අනිවාර්යෙන් බලන්න. ඉතින් හරි. අවුලක් නැහැ. අපි එහෙනම් මෙහෙම කන්ටිනියු කරගෙන යමු. මම කල්පනා කරේ මුලින්ම පළවෙනි පාඩමෙන් පටන් ගන්න. එතකොට පළවෙනි පාඩමේ මුලින්ම තියෙන අපිට පරමාණු හදිච්ච විදිය ඒව ගැන ඉගෙන ගන්නනේ. හැබැයි එතනින්ම පටන් ගන්න නැතුව මම කල්පනා කරා අර ලොජිකල් පැත්ත ටිකක් වැඩි විද්‍යුත් චුම්බක තරංග එහෙම සහ වර්ණාවලි වගේ පැත්තකින් පටන් ගන්න. ඊට පස්සේ අන්තිමට ගිහිල්ලා අර තියරි ප්‍රමාණය වැඩි පරමාණුක ආකෘති ගොඩනැගීම වගේ පැත්තට යන්න. හරි. එතකොට මුලින්ම අපි පටන් ගමු විද්‍යුත් චුම්බක තරංග කියන එකෙන්. එතකොට විද්‍යුත් චුම්බක තරංග කියන එකට එන්න කලින් අපිට එන මුල්ම ප්‍රශ්නේ තමයි තරංගයක් කියන්නේ මොකක්ද කියන එක. අපි තරංගයක් කියන එක ගත්තාම තරංගයක් කියන්නේ නොනවත්වාම සිද්ධ වෙන කම්පනයක්. පදාර්ථය හරහා නොනවත්වාම සිද්ධ වෙන කම්පනයක්. හැබැයි හැම කම්පණයකටම පදාර්ථය අවශ්‍ය නැහැ. අපිට ඕලෙවල් කාලෙත් දැනගන්න හම්බුණා මේ විද්‍යුත් චුම්බක තරංග කියන જાතියට පදාර්ථයක්ම අවශ්‍ය නැහැ. සූර්යයාගෙන් අපිට ආලෝකය විද්‍යුත් චුම්බක තරංගයක් විදිහට ලැබෙනවා. මොකද්ද රික්තකයක් වෙච්ච අභ්‍යවකාශය හරහා. ඒතකොට අපිට තේරුම් ගන්න පුළුවන් එතෙන්දී පදාර්ථයක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඒ වගේම අපිට දැන් අපි දැන් තරංගයක් කියන එක බැලුවනේ විද්‍යුත් චුම්බක තරංගිකුත් මොකක්ද කියන එක සරල අයිඩියාවක් ගත්තා. හැබැයි ඒකේ මම කිව්වේ නම් විද්‍යුත් චුම්බක තරංගය කියන්නේ මොකක්ද කියලා. විද්‍යුත් චුම්බක තරංගයක් කියන්නේ විද්‍යුත් හා චුම්බක ක්ෂේත්‍ර දෙකක් තියෙන. හරිද? ඒ විද්‍යුත් හා චුම්බක ක්ෂේත්‍ර දෙක එකිනෙකට ලම්බක වෙන. ඒ ලම්බක වෙන විද්‍යුත් හා චුම්බක ක්ෂේත්‍ර දෙකටම ලම්බක වෙන දිශාවට ශක්තිය සම්ප්‍රේෂණය කරන තරංග වර්ගයක්. එතකොට ඉතින් තව ලක්ෂණයක් කියන තරංගවල ශක්තිය සම්ප්‍රේෂණය කරනවා. තරංගයකින් වෙන දෙයක් තමයි ශක්තිය එක් තැනකට තවත් තැනකට සම්ප්‍රේෂණය කිරීම. එතකොට මේකෙදි අපි මේකට අනුව මේ සම්ප්‍රේෂණය වෙනවා සහ මෙතන තරංග අපි ප්‍රචාරණය වෙනවා කියලා කියනා නේද? ඔව් එහෙමත් කියනවා. එතකොට දැන් තව එකක් මේ මෙතන දැන් මේ උඹලා දැන් කොහම ඔතන මොකද නිර්වචන ගණිතයේ නිර්වචන ගන්න එක දැන් කෙමිස්ට්‍රි වගේ විෂයකට තේරුම් ගැනීම සඳහා ගන්න එක හොඳයි. මොකද වඩාත් ඔබ දන්නම පේපර් වල අහන්නේ ඔව් ඔව් නිර්වචන කියන එක. නිර්වචන අහන්නේ දැන් එතකොට දැන් කටපාඩම් කරගෙන දැන් ඉන්න ඒක එක දැන් ඔබ නෙමෙයි බලන වෙන්න ඕනේ. කට්ටිය ඕක බලන කට්ටිය දැන් කන්ෆියුස් කරගන්නවා නිර්වචන පාඩම් කරනවද නෑ මේක අයිඩියා එකක් ගන්න කරන්නේ. ඔව් පාඩම් පටන් ගන්න දෙයක් තියෙන්නේ නැත්තේ බයි. ඔව් එතකොට අන්න ඒකයි. නිර්වචන කියන එක අපි දැනන් ඉන්න ඕනේ මොකද්ද කියලා අයිඩියා එක ගන්න තමයි. කටපාඩම් වෙලා තියෙන්න ඕනේ නැහැ. එතකොට විද්‍යුත් චුම්බක තරංගයක් ගත්තාම ඒක අක්ෂ තුනක් තියෙනවා. එක අක්ෂයක් විද්‍යුත් ක්ෂේත්‍රය, අනෙක් අක්ෂය චුම්බක ක්ෂේත්‍රය. එතකොට මේ දෙකටම ලම්බක වෙන දිශාවට තමයි ශක්තිය ගමන් කරන්නේ. මම බෝඩ් එකෙන් එහෙම ඇඳුවා. මෙහෙම විද්‍යුත් ක්ෂේත්‍රයක් තියෙනවා. මේ විදිහට චුම්බක ක්ෂේත්‍රයක් තියෙනවා. ඒ දෙකටම ලම්බක වෙන විදිහට මේ දෙක එකිනෙකට ලම්බකයි. ඒ දෙකටම ලම්බක වෙන දිශාවට ශක්තිය සම්ප්‍රේෂණය කරනවා. ඒක තමයි ඒ විද්‍යුත් දිශාව බෝඩේ එළියට නේද යන්නේ චන්ද? ඔව් බෝඩ්ඩෙන් එළියට එන්නේ. ඉතින් මේක 2D නේ බෝඩ් එකේ එළියට එන එක 3D අදින්න පෙන්වන්න බෑ. ඔව් ඒක වෙනන දෙයක් ඒක නැහැ. පෙන්වන්න බෑ. ඔව්. ඉතින් එහෙම තමයි විද්‍යුත් චුම්බක ක්ෂේත්‍රයක් හැදිලා තියෙන්නේ. එතකොට ඊළඟට අපි කතා කරන්න යන්නේ විද්‍යුත් චුම්බක තරංගයක ලක්ෂණ. අපි ඔලෙවල් කාලේත් යම් මට්ටමකට ඉගෙන ගත්තා. එතකොට ඒකෙන් ඉගෙනගත් එක දෙයක් තමයි බාහිර විද්‍යුත් හා චුම්බක ක්ෂේත්‍රවල බලපෑමක් නැහැ. ඒතර බාහිරින් චුම්බක ක්ෂේත්‍රයක් තිබුණත් විද්‍යුත් ක්ෂේත්‍රයක් තිබුණත් ඒක අපේ විද්‍යුත් චුම්බක තරංගයට බලපෑමක් ඇති කරන්නේ නැහැ.
ඒක ඒක සාමාන්‍ය ටිකක් වැදගත් කරුණක්. ඒ වගේම ඉතින් ශක්තිය සම්ප්‍රේෂණය කරනවා කියන එක ඉතින් ඕනම තරංගයකට පොදු තරංගවල ලක්ෂණයක්. හරි. අ, තව තවදුරටත් ගත්තොත් පදාර්ථය අවශ්‍ය නැහැ කියන එක. විද්‍යුත් චුම්බක තරංග වලට පදාර්ථය අවශ්‍ය නැහැ මම අර මුලින්ම කිව්වා වගේ. හරි. ඊට පස්සේ විද්‍යුත් චුම්බක තරංගات එක්කම බැඳිච්ච තව සංකල්පයක් තමයි ක්වන්ටම් වාදය කියන එක. ක්වන්ටමීකරණය. එතකොට මේ ක්වන්ටමීකරණය කියන එකේ අදහස තමයි අ, ලොකු ඒකකයක් කුඩා ඒකක වලින් තැන්ලා තියෙනවා කියන එක. ලොකු දෙයක් කුඩා ඒකක වලින් තැන්ලා තියෙනවා කියන එක. සරලව ගත්තොත් අපි ගමුකෝ වතුර බෝතල් ගොඩක්. හරිද? ලීටරේ වතුර බෝතල් තියෙනවා ලීටර් 5000ක. ඒ වතුර බෝතල් ගොඩේ ලීටර් 5000ක් තිබ්බට ඒක හැදිලා තියෙන්නේ ලීටර් එකේ බෝතල් වලින්. එතකොට එතන තියෙන සරලම ඒකකේ සරලම ගොඩනැගිලා තියෙන දේ තමයි ලීටර් එකේ බෝතල්. ඉතින් ඒ ලීටර් එකේ බෝතල් වලින් හැදිලා තියෙන හින්දා අපිට එතනත් ජලය කියන ඒ අර ලීටර් 5000 කියන එක ක්වන්ටමීකරණය වුණා කියලා පොඩි අදහසක් ගන්නත් පුළුවන්. මොකද ඒක හැදිලා තියෙන්නේ කුඩා ඒකකලින්. ඒ ඒකක එකතුලා ලීටර් 5000ක් වගේ ලොකු ප්‍රමාණයක් වුණත් හදන්න පුළුවන්. ශක්තියට ගත්තොත් ශක්තිය හැදිලා තියෙන්නේ සන්තතිකව සන්තතිකය කියන්නේ හිඩැසක් නැතිව කියන එක. සන්තතිකව ගලන ශක්තිය හැදිලා තියෙන්නේ ක්වන්ටා. එහෙම නැත්නම් ශක්ති පැකට් කියන ඒකක වලින්. එතකොට මුලින්ම ඔය ක්වන්ටා එහෙම නැත්නම් ශක්ති පැකට් කියන නම් ඉදිරිපත් කරන්නේ ඇල්සා ඇල්බර්ට් අයින්ස්ටයින්. එහෙම ඉදිරිපත් කරලා තව ටික කාලයක් යද්දී මැක්ස් ප්ලෑන්ක් කියන එක්කෙනා ඉදිරිපත් කරනවා මම නම ලියාගත්තා ෆෝටෝන් කියන නම. නම ටිකක් අමතක වෙනවා. තප්පරය දෙන්න. මැක්ස් ප්ලෑන්ක් කියන එක්කෙනා ෆෝටෝන් කියන වචනේ ඉදිරිපත් කරනවා. එතකොට මැක්ස් ප්ලෑන්ක් කියන්නේ ක්වන්ටම් භෞතික විද්‍යාව. එහෙම නැත්නම් ක්වන්ටම් මැකනික්ස් වල ෆවුන්ඩර්. ක්වන්ටම් භෞතික විද්‍යාවේ පියා විදිහට හඳුන්වන පුද්ගලයා. එතකොට ඒකෙන් තමයි ක්වන්ටම් භෞතික විද්‍යාව පිළිබඳ ලොකු කතා බහක් සමාජයේ ඇති වුණේ. ඉතින් ඒත් එක්ක ක්වන්ටම් භෞතික විද්‍යාවෙත් සෑහෙන දියුණු වුණා. එතකොට ක්වන්ටම් භෞතික විද්‍යාව මෙතෙන්දී අපිට ලොකුට කතා කරන්න නැහැ. තව චුට්ටක් ඉස්සරහට එනවා වේව් පාටිකල් ඩුවැලිටි. එහෙම නැත්නම් තරංග අංශු ද්වේතය කියන තැනට එද්දී. ඉතින් ඒ ක්වන්ටම් භෞතික විද්‍යාව පිළිබඳ අපි එතෙන්දී කතා කරමු. එතකන් අපි සාමාන්‍ය විදිහට අපේ ක්වන්ටම් වාදී කියන මාතෘකාවේදී පොඩ්ඩක් ක්වන්ටම් වාදී නෙමෙයි. අපේ විකිරණ හෝ විද්‍යුත් චුම්බක තරංග පිළිබඳව කතා කරමු. ඒතර විකිරණයක් කියන වචනේ දැන් මම කිව්වා. ඒතර විකිරණයක් කියන්නේ මොකක්ද කියන ප්‍රශ්නේ આવොත් ඒක ෆෝටෝන ධාරාව. ඒ කියන්නේ කුඩාම ඒකකින් තනිච්ච විශාල ඒකකයක්. ඒ කියන්නේ විද්‍යුත් චුම්බකයක් හැදලා තින්නේ විද්‍යුත් චුම්බක තරංගයක් හැදලා තින්නේ ෆෝටෝන වලින් කියන තමයි සරලම අර්ථය. හරි. ඊට පස්සේ අපි අර කිව්වා වගේ වේව් පාටිකල් ඩුවැලිටි එකට යන්න පුළුවන්. වේව් පාටිකල් ඩුවැලිටි කියන්නේ තරංග අංශු ද්වේතය. දෙයක් තරංගයක් සහ අංශුවක් විදිහට හැසිරෙනවා කියන එක. කියන්නේ එක දෙයක් දේවල් දෙකක් විදිහට තියෙනවා කියන එක. සාමාන්‍යයෙන් අපිට එකවර කිව්වහම නම් ටිකක් හිතා ගන්න අමාරු වෙන සංකල්පයක්. ක්වන්ටම් භෞතික විද්‍යාවේ ගොඩාක් ගැඹුරට පැහැදිලි කරන සංකල්පය තමයි යෝග තියෙන්නේ. ඒතකොට අපි දැන් ඒතර මම මේක රිවිෂන් එකක් කරන්නේ. ඒතකොට මම මුලින්ම ඔයාලා තනුල් තව දෙයක් අපිට මේ තව දෙයක් අපිට ඕක හම්බ වෙනා නේද මේ ඉලෙක්ට්‍රෝන්ස් ඒ කියන්නේ අන්න හරි. කැතෝඩ කිරණවල ඔව්. ඒක මම එතෙන්ට තමයි යන්න try කරේ. එතකොට හරි මම හිතනවා ඔයාලා යම් අයිඩියාවක් ඇති ඉලෙක්ට්‍රෝන සහ කැතෝඩ කිරණ සම්බන්ධයෙන්. මොකද මම මේක රිවිෂන් එකක් කරන්නේ කලින් ගන්නපු පාඩමක් ආයෙත් මතක් කරන එක. ඉතින් අපි අපි ඉලෙක්ට්‍රෝන එහෙම නැත්නම් කැතෝඩ කිරණ ගත්තොත් ඒවා අංශුමය බවට අපිට සාධක හම්බුණා. අපි ඉගෙන ගත්තා මොනවා එහෙම සාධක තිබුණා කියලා. එකක් තමයි ඉලෙක්ට්‍රෝන මගින් හබල් සකක් කියන එක භ්‍රමණය කිරීම. අර චූටි දැතිරෝධයක් නෙමෙයි පොඩි අර යෝගට් පියන් හයි කරපු පොඩි මේ බෝලයක් නෙමෙයි පියනක් වගේ දෙයක් එකකින් කරකවන්න පුළුවන් වුණා. ඒ කියන්නේ ඒකට ගම්‍යතාවයක් ඒක තව තියෙනවා. දෙයක් චනුල් ඒක එතරම් තියෙනවා දැන් අපේ මේ මොකද ඉලෙක්ට්‍රෝන්ස් වල තියෙන චාලක ශක්තිය ගම්‍යතාව කියන ওই සංකල්ප හින්දානේ ඕක දැන් කැරක වෙනවා කියලා කියන්නේ ඔව්. ඔව්. තප්පරකින් හරියටම කියන ගම්‍යතාව කියන එක තන තිබ්බද නැද්ද කියලා මොකද ගම්‍යතාවයක් තියෙනවා. ගම්‍යතාවය තියෙනවා.
ඔවුනේ ගම්‍යතාවකින් එක ගම්මිතාව තමයි දැන් තිබ්බේ. ඒක ප්‍රධානයෙන් මේ මොකද්ද කතා කරන්නේ හිටියේ ආහරි ඔව් ඒක ඒ හබසකේ කැරක වෙන්න ඒ ගම්මිතාවමත් එක්කම සැකයක් තිබ්බ එතන උෂ්ණත්වයේද බලපානවා කියන එක. අර එතන ඒ උෂ්ණත්වය පොඩි සංකල්පයක් වගේ. ඒ කියන්නේ උෂ්ණත්වය පිළිබඳව නම් ඒ ප්‍රධාන කියන්නේ සඳහනක් තිබුණේ නැහැ නේ. ලොකුවට නෑ මෙන්ෂන් කරලා උෂ්ණත්වය තිබුණේ නැහැ පිළිබඳ එක්සැක්ට්ලි. සඳහනක් තිබ්බේ නැහැ කවුරුත්. නමුත් මම කියන්නේ සැකයකට ඒගොල්ලෝ කියන්නේ පරීක්ෂණ කරද්දී සැකයක් තිබ්බ ගම්මිතාව හා ආහා ඉහළ උෂ්ණත්වය නිසා සබල් හකේ කැරකුණාද කියන එක. ආහා එතන මේ පරීක්ෂණයේ පොඩි නිකන් එකක් තිබ්බේ ඒක අච්චුපතේ තියෙන හින්දා මං කිව්වේ රිසෝස් ආහා එකේ. ඒක හොඳයි. ඒක හොඳයි කියපේ. ඒක දැනගන්න. ඒක නෑ MCQ එකක් වගේ නෑ ඇඩ්වාන්ස්ලි අහන්න පුළුවන්. පොතේ හ්ම්. තියෙනවානේ. ඔව්නේ. ඒක ඇත්ත. ආ, ඒක කියපේක හොඳයි. ඒක තමයි එතකොට ඉලෙක්ට්‍රෝනයක් හෝ අංශුවක් ඉලෙක්ට්‍රෝනයක් කියන එක අංශුවක් කියන්න දක්වන සාධකය. එතකොට ඉලෙක්ට්‍රෝනයක් කිව්වේ කැතෝඩ කිරණය. කැතෝඩ කිරණය කියන්නේ ඉලෙක්ට්‍රෝන. එතකොට ඒ වගේ yes. දෙයක් තරංගයක් කියන්න තියෙන සාධක මොනවද කියලා අපි බැලුවොත් ඒකත් අපිට කැතෝඩ කිරණ ආශ්‍රයම ගන්න පුළුවන්. කැතෝඩ කිරණ කියන දේ පරාවර්තනය කරන්න පුළුවන්. ඒක අපිට ප්‍රධානව අපේ සිලබස් එකේ ඒක මේ අපිට පරීක්ෂණයක් වශයෙන් පරාවර්තනය කරන්න පුළුවන් කියලා නෑ. නමුත් විද්‍යාඥයෝ හොයාගෙන ඒ කාලෙම හොයාගත්තා කැතෝඩ කිරණ පරාවර්තනයට ලක් වෙනවා කියලා. ඊට අමතරව ස්පටිකයක කැතෝඩ කිරණ ගැටුනොත් විවර්තනය වෙනවා කියලා කියනවා. දැන් මෙහෙම යන සරල රේඛී යන කැතෝඩ කිරණයක් ස්පටික පෘෂ්ඨයක ගැටීමේදී මේ විදිහට අර තරංග ලක්ෂණ මතු කරනවා. අර තරංගයක් වශයෙන් විහිදලා ඉදිරියට යනවා කියලා කියනවා. ඒකට විවර්තන රට ඇති වෙනවා කියලා කියන එක කියනවා. ඒක තරංගයක් කියලා කියන්න සාධකයක්. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් ඉලෙක්ට්‍රෝනයට අංශුමය සාධක සහ අංශුමය ලක්ෂණ සහ තරංගමය ලක්ෂණ කියන දෙකම තියෙනවා කියන එක. එතකොට දැන් එකක් ආකාර දෙකකට තියෙනවා කියන එක සෑහෙන එහෙන කන්ෆියුසින් අයිඩියා එකක් නේ. ඒතර ඕකෙන් ඒ කාලේ විද්‍යාඥයෝ අතර ලොකු ප්‍රශ්න ඇති වුණා. ඊට පස්සේ ටික කාලයක් යද්දී හයිසෙන්බර්ග් කියලා කෙනෙක් තමන්ගේ අයිඩියා එක ඉදිරිපත් කරනවා. හයිසෙන්බර්ග් කියන්නේ මේ බ්‍රේකින් බෑඩ් එකේ මෙත් කුක් කරන එක නෙමෙයි. ජර්මන් භෞතික විද්‍යාඥයෙක්. එයාත් ක්වන්ටම් භෞතික විද්‍යාවට ලොකු සේවයක් කරපු බොහොම ක්වන්ටම් භෞතික විද්‍යාවේ ඉන්න මේන්ම කැරක්ටර් එකක්. එතකොට එයා ඉදිරිපත් කරනවා හයිසෙන්බර්ග් ප්‍රින්සිපල්. හයිසෙන්බර්ග් මූලධර්ම කියලා මූලධර්මයක්. මේ මූලධර්මයෙන් කියන්නේ අපිට මේක ඇත්තටම වළංගු වෙන්නේ ගොඩක් පුංචි අංශුවට ප්ලෑන්ක් ලෙන්ත් කියලා තියෙනවා ඩිස්ටන්ස් එක. ප්ලෑන්ක් දිග. ඒක නම් කරලා තියෙන්නේ ප්ලෑන්ක් කියන විද්‍යාඥයා නමින්. කලින් කියපු කෙනාම තමයි. ඒක ගොඩාක් සියුම් දෙකක් මට දැන් මතක නැහැ. සෑහෙන ඍණ ගණක් එනවා. ඍණ 34ක් හරි 10 ඍණ 30 ගණක් කොහොම හරි 30 මොකක් හරි සංඛ්‍යාවක්. එතකොට ඒ වගේ ඊටත් වඩා පොඩි මට්ටමේ තියෙන දේවල් වලට තමයි මේවා ඇත්තටම බලපාන්නේ. ඒ කියන්නේ ක්වොන්ටම් ප්‍රතික්‍රියා හෝ බලපෑම් සිද්ධ වෙන ප්‍රමාණය. එතකොට එයා කියනවා මෙතෙන්දී අපිට යම්කිසි අංශුවක ප්‍රවේගය සහ පිහිටන ස්ථානය කියන දෙකම ගැන 100%ක අවබෝධය එකවර ලබා ගන්න බෑ කියලා. ඒ කියන්නේ අපි යම් දෙයක ප්‍රවේගය හරියටම දන්නවනම් ඒක පිහිටන ස්ථානය ගැන දැනගන්න බෑ. කියන්නේ තරංගයක් වගේ. අපි ප්‍රවේගය දන්නවා පිහිටන තරම් නෑ. මොකද තරංගය ලොකු ප්‍රදේශයක් පුරා පැතිරලා යන දෙයක්. හරිද? හැබැයි අපි පිහිටන ස්ථානය දන්නවනම් හරියටම. ඒ කියන්නේ අපි මොකක් හරි ඉලෙක්ට්‍රෝනෙ මෙතන තියෙනවා කියලා දන්නවනම් ඒක භෞතිකව තියෙනවා වගේ. ඒකේ ප්‍රවේගයක් අපිට කියන්න බෑ. අන්නේ අදහස හයිසෙන්බර්ග් ඉදිරිපත් කරනවා. අන්න එතනින් පස්සේ මෙන්න මේ වේව් පාටිකල් ඩුවැලිටි කියන එක ඇත්ත කියලා ඔප්පු වෙලා සෑහෙන වෙනසක් ඇති වෙනවා ක්වොන්ටම් භෞතික විද්‍යාවේ සහ පොදුවේ භෞතික විද්‍යාවේ සහ කෙමිස්ට්‍රි වලත් කෙමිස්ට්‍රි ඔක්කොම ඇතුළු විද්‍යාවේ. ඉතින් දැන් මේ චනුදාද දැන් මේක දැන් බලන කට්ටිය අවුල් ගන්න එපා. හයිසන්බර්ග් එක අපිට නැති වුණා චනු මේක ඉන්ට්‍රෙස්ටිං කරන්න ඕන ඔව් හින්දා කියන්නේ. ඒ කියන්නේ ඒකින්ද වැඩි ඕක ගන්න එපා. ඔව්. මොකද පැටලීම දන්න දැන් අඩු ඔව්. කරන්න දැන් කතාවකට ෆ්ලෝ එකක් තියෙන්න බෑ. අනිවාර්යයෙන්. දැන් channel එක කරන්නේ ෆ්ලෝ එක හදන එක. ඉතින් ඕක දැන් ලොකුවට ගන්න එපා. අඩු මොකද්ද මම හයිසන්බර්ග් මූලධර්ම කියන්නේ කවුද හයිසන්බර්ග් පොතේ නෑ විභාගෙට එන්නේ නෑ ගණන් ගන්න එපා. මේක ෆ්ලෝ එක හදන්න කරන්නේ. අනිවාර්යයෙන්. channel හරි. කරන්නේ. thank you. ඉතින් ඊළඟට ඉන්නේ අපේ සිලබස් එකේ ඉන්න කෙනෙක් ලුවී ඩී බ්‍රොග්ලි.
මෙයා තමයි තරංග අංශු ද්වේතය කියන එක මුලින්ම නිරීක්ෂණය කරේ. ඉතින් එයාගේ නිරීක්ෂණය ඒකට මුලින් කියන්න මතකුණා. එයා තමයි නිරීක්ෂණය කරේ. එයා නිරීක්ෂණය කරලා ඒකට ඒක පිළිබඳව සමීකරණයක් එහෙමත් ඉදිරිපත් කරනවා. ඒකට කියන්නේ ඩී බ්‍රෝග්ලි තරංග ආයාමය කියලා. හරිද? ඔව්. ඒ ඩී හරි. බ්‍රෝග්ලි තරංග ආයාමය ඩී බ්‍රෝග්ලි තරංග ආයාමය කියන්නේ අර වේව් එකක් විදිහට හෝ ඒ කියන්නේ තරංගයක් සහ අංශයක් විදිහට පිටින දෙක තරංග ආයාමය ගන්න කරන සූත්‍රය. ඒ සූත්‍රයට එන්න කලින් මම පොඩ්ඩක් පැහැදිලි කරලා ඉන්න අපි මුලින්ම කතා කරමු විද්‍යුත් චුම්බක තරංගවල තියෙන සමීකරණ ගැන. ඔව් පොඩ්ඩක් ඒක ඉන්න හොඳයි. මේ පොඩි මේ අපි කතාව පොඩ්ඩක් ෆ්ලෝ එකට ගියාම ෂෝට් නෝට් එකක් ගහගත්තා. ඒක හොඳයි. දකින්න අයිඩියා එකක් හරි. ගන්න පුළුවන් මට. ඒක එතකොට ලස්සනයි. ඔව් අපි අපි පොඩි කාලෙත් ඉගෙන ගත්තනේ විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන එක නේද? විද්‍යුත් චුම්බක හ්ම්. වර්ණාවලිය කියන්නේ අපේ ස්වභාවයේ හම්බෙන විද්‍යුත් චුම්බක තරංග සංඛ්‍යාතයේ හෝ ආයාමයේ වැඩි වෙන පිළිවෙලට සංඛ්‍යාතයේ හෝ ආයාමයේ යම් පිළිවෙලකට සකස් කරන ලද ශ්‍රේණියක්. ඒතොර ඒක සංඛ්‍යාතයේ වැඩි වෙන පැත්තක් හෝ අඩු වෙන පැත්තක් වෙන්න පුළුවන්. තරංග ආයාමයේ වැඩි වෙන පැත්තක් හෝ අඩු වෙන පැත්තක් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අපි දැන් පොඩි කාලෙත් මේක ඉගෙන ගත්තා. අපි ඉගෙන ගත්තා මේකේ තියෙන රේඩියෝ තරංග වලින් තමයි අපි ඉගෙන ගන්න පටන් ගත්තේ. රේඩියෝ තරංග වලින් පටන් අරන් මේ පැත්තේ UV එහෙම ගැමා කිරණ වලින් වලට නම් අපි ඉගෙන ගත්තා. මේක අතරේ තව ගොඩක් ඒවා තියෙනවා. අපි ඉගෙන ගන්නේ නැතිවත් මෙතන තියෙනවා. කොස්මික් කිරණ අනම්මනම් කියලා. ඉතින් හ්ම්. ඒවා ටිකක් ඉගෙන ගන්න අඩුයි. නමුත් ඒවත් තියෙනවා. එතකොට අපි දන්නවා රේඩියෝ තරංග වල සංඛ්‍යාතය අඩුයි. නේද? ඔව්. සහ ගැමා කිරණ වල සංඛ්‍යාතය වැඩි. ළඟ ළඟ කම්පන ඇති වෙනවා. එතකොට ඒ වගේම අපි දන්නවා රේඩියෝ තරංග වල ශක්තිය ගොඩක් අඩුයි. සාමාන්‍යයෙන් බොහොම අඩුයි. ගැමා කිරණ වල ශක්තිය ගොඩක් වැඩි. කොන්ක්‍රීට් දැන් අපි තට්ටුවක් වුණත් චනුල් විනිවිද ඔතන යන්න ශක්තිය පුළුවන්. දැන් චනුල් අපි දැන් ඔතන ශක්තිය ගැන කතා කරන ඉන්නම මම ඔයාලට පොඩි ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න. හ්ම්. මට කියන්නකෝ රික්තකයකදී වැඩිම විස්තරයක් සහිත තරංග වර්ගය මොකක්ද? විස්තාරය ආ. විස්තාරය එන්නේ විස්තාරය තීරණය වෙන්නේ නිකුත් කරන ප්‍රභේද මත නෙමෙයිද? ඒක දැන් මං ප්‍රභේද වලින්නේ දැන් ওই තරංගය නිකුත් වෙන්නේ. මං ඔව්. අහන්නේ රික්තකයකදී වැඩිම විස්තරයක් සහිත තරංගය මොකක්ද කියන්නේ. විස්තාරයක් සහිත තරංගය. ඒක නෑ ඇත්තට හ්ම්. මට කිසිම අයිඩියා ගන්න නෑ. ඒක ඇත්තටම අල්ලන්න දුන්නේ දැන් ඒක කියන්නේ හැම වෙලේම මේක හොඳ දැන් අන්න එතනින් දැන් අපි ඩිස්කෂන් එකට ආපුවම අහහ. රික්තකයකදී මචං හැම තරංගයකම විස්තරය සමානයි. ඔව්. ඒක ඒ කියන්නේ කියන්නේ දැන් අන්න කන්සෙප්ට් එක තමයි එතන රික්තකය කියන එක. රික්තකයකදී ඒ කියන්නේ හැම තරංගයකම හැඩය සහ ඒකේ චලනය වන ආකාරය සමාන කියන එකනේ විස්තරය සමාන කියන එක කියන්නේ. ඒ කියන්නේ නෑ නේද? ෆ්ලෝ එක සමාන වෙන්නේ නෑ විස්තරය. රික්තයකදී හැම එකම සමානයි කියන්න බෑනේ. රික්තකයේදී රේඩියෝ තරංගයක් යන්නේ මෙහෙම, ගැමා කිරණයක් යන්නේ මෙහෙම. එතකොට එතන ඒක වෙනසක් තියෙනවානේ. තප්පයක් හිතන්න මං හරියට මේක බලලා කියන්නේ. මොකද අර බොරු කියන්න බෑනේ. ඔව් ඒක ඇත්ත. හැබැයි ඒ රික්තකයකට විස්තරය විස්ත සමානයි. ඒක විස් ඔව් ඒක විස්තාරය සමාන වෙන්නේ එකම ප්‍රභවයෙන් නිකුත් වෙනොත් විතරයි ඈ. නැත්තම් විස්තරات ඔව් වෙනස් වෙනවා. විස්තර වෙනස් කරන්න පුළුවන්. එතන චලු එකම ප්‍රභවය කියන්නේ මචං මේ එකම මේ මං කියන්නේ මේ මොකද රික්තකය කියන්නේ එකමනේ. ඒ කියන්නේ රික්තකය රික්තකය කියන්නේ හැම කියන්නේ එකම අවකාශයක්නේ. ඔව් රික්තකය රික්තකය කියන්නේ කියන්නේ අවකාශනේ. අවකාශයක්. ඔව්. එතකොට ඉතින් රික්තකය කියන්නේ ස්පෙෂල් කොයින්සිඩන්ස් එකක් වගේනේ. එහෙමද? එහෙම වෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ ඒ කියන්නේ රික්තකය කියන එක ටිකක් ඒ කියන්නේ රික්තකය කියන්නේ මුකුත්ම නැහැ වාතය නැහැ කියන එකනේ මුකුත්. ඔව් වාතේ නැහැ. පදාර්ථයක් නැහැ. හිස් අන්න තැනක්. ඔව් පදාර්ථයක් නැහැ කිසිම දෙයක් නැහැ. අන්නේ ඒක ඔව්. හින්දා තමයි විස්තරය සමාන වෙන්නේ කියන එක. සහ දැන් අර උඹ අහපු ප්‍රශ්නෙත් එක්ක දැන් ඒ තරංග වල හැසිරීම රික්තකයකදී කොහොමද? තරංගයක හැසිරීම රික්තකයේදී කිව්වහම සාමාන්‍ය වශයෙන් ඉතින් තරංගය ගලාගෙන යනවා රික්තයකදී. හා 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 හැබැයි හා. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. රික්තකයක් නොවුනත් විස්තරය වෙනස් වෙන්නේ නැහැ. විස්තරය කියන එක රික්තකයක් නොවුනත් වෙනස් වෙන්නේ නැහැ. දැන් උඹ ගන්නකො එහෙමද කියන්නේ? ඔව් අනිවාර්යෙන්. දැන් මෙහෙම බලන්නු. හ්ම්. මට පොඩි උදාහරණයක් මතක් වෙනවා. දැන් මෙහෙම පෘථිවිය තියෙනවා. හා හා. සූර්යයෙන් තරංග එනවා. සූර්යයෙන් ආලෝකය එනවා.
එතකොට මෙතන රික්තකයේ ඉඳන් මෙතන වායුගෝලයට ඇතුල් වෙද්දී මෙතන යම්කිසි yeah. පදාර්ථය නැති තැනක ඉඳන් පදාර්ථය ඇති තැනකට එන්නේ. එතකොට එතකොට මෙතන මෙතන යම් වෙනසක් ඇති වෙනවනේ. ඒ වෙනසින්දා මේක සුළු වර්ධනයකට ලක් වෙනවා. ඒ කියන්නේ ආලෝකය ගමන් කරන දිශාව වෙනස් වෙනවා. මේ පැත්තේ මොනවාද පදාර්ථය අඩුයි මේ පැත්තේ පදාර්ථය වැඩි. ඒකින්ද මෙහෙම මොකද්ද අභිලම්බයේ දෙසට නැමෙනවා. හරිද? එතකොට ඔතෙන්දී ප්‍රවේගයේ වෙනසක් සිද්ධ වෙනවා. ඒතකොට ඇත්තටම අපි ආලෝකීය ප්‍රවේගය කියලා ගන්නේ රික්තකයේ තුල ආලෝකය ගමන් කරන ප්‍රවේගය. ඒතකොට මෙතෙන්දී ඇත්තටම තියෙන්නේ ආලෝකීය ප්‍රවේගය නෙමෙයි. ප්‍රවේගය නෙමෙයි. මෙතෙන්දී තියෙන v c වලට වඩා ගොඩක් නෙමෙයි. යම් ප්‍රමාණයක් අඩු එකක්. ආලෝක ප්‍රවේගයට වඩා අඩු දෙයක්. එතකොට මෙතෙන්දී අපි පරණ සමීකරණයක් තියෙනනේ c සමාන f ලැම්ඩා කියන එක මම හැදෙන විදිහ කියන්නම්. මෙතෙන්දී ඒක අපිට තියනවා. ඔව්. c සමානයි f ලැම්ඩා. ඔව්. අපිට ඔය සමීකරණ චනුල් තියෙන්නේ v සමානයි c බෙදීම ලැම්ඩා විදිහට. ඔව් v සමානයි c බෙදීම ලැම්ඩා. v සමානයි c බෙදීම ලැම්ඩා. v එකෙන් මොකද අදහස් කරන්නේ? v එකෙන් අදහස් කරන්නේ තරංගයන් කප්පල දෙන්සමින් බලගෙන v කියන්නේ චනුල් මේ e සමාන h v එකේ h mu එකේ h mu ඔව් h ලැම්ඩා h mu කියන්න බුණා. mu කියන්නේ මේ f ට ඒ කියන්නේ මොකද්ද ෆ්‍රීකවන්සි එක සංඛ්‍යාතයට. mu f ඒක දෙකම ගන්න පුළුවන්. c බෙදීම ලැම්ඩාගෙන් හම්බෙලානේ. ඔව් c බෙදීම ලැම්ඩා. ඔව් එහෙනම් හරි f කියන්නේ mu ට තමයි. ඔව් f කියන්නේ mu ට. right හරි. එතකොට එතන වැරදි තියරයක් මොකුත් කියේ නෑනේ. නෑ. එතකොට ඒකේ හරි ඒ කියන්නේ මට මතකයි කවුරු කියන්නේ මේ අපේ O level science කියලා දුන්න මේ විස්තරයේ චේන්ජ් එකක් වෙන්නෙම නෑ තරංගයකදී. ශක්තිය අඩු වුණත් වැඩි වුණත් විස්තරයේ වෙනසක් වෙන්නේ නෑ. විස්තරය තීරණය වෙන්නේ නිකුත් කරන වස්තුව මත පමණයි කියලා කිව්වා. ඒක ෂුවර්. හරි. එතකොට දැන් ඕක මගෙන් අහපු මොනසෙත් ඇහුවේ දැන් රික්තකයක් නැතුව ඊට පස්සේ මං ඕක කිව්වට පස්සේ කිව්වා රික්තකයක් කියලා. දැන් හරි වාගේ නාපු තර්කේ හරි කියන්නේ මොකද රික්තකයක් තුල හෝ වේවා ඕනෑම අවස්ථාවකදී සෑම තරංගයකම විස්තරය සමාන වේ. ඔව්. බට් හැසිරීම වෙනස්. ඔව්. හැසිරීම කියන්නේ මේ ඇත්තටම මෙතන මම මගෙන් තව චුටි වැරද්දක් කියවුණා. මෙතන වෙනස් වෙන්නේ ප්‍රවේගය නෙමෙයි. මෙතන ප්‍රවේගය එකයි සංඛ්‍යාතයයි ආයාමය වෙනස් වෙනවා. මෙහෙම විරල මාධ්‍යයක සිට ගහන මාධ්‍යයකට හෝ එහෙම එද්දි. සංඛ්‍යාතයයි මේක වැඩි වෙලා මේ දෙක වැඩි වෙලා අඩු වෙලා බැලන්ස් කරලා c නියතයක් කරගන්නවා. විස්තරයයි වේගය එතකොට තීරණය වෙන හැම වෙලාවෙම නිකුත් කරන මාධ්‍යයෙන්. නිකුත් කරන ප්‍රභවයෙන්. හරි. දැන් ඊට පස්සේ අපි අපේ පාඩමට ආයෙමු. හරි. ඊළඟට මම විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන කතා කළා. මම කී කිටි අර සමීකරණ ටික ගැන. එතකොට අපි මොකක් හරි සමීකරණයක් ගත්තොත් මෙහෙම එන්නේ. සමීකරණේ තරංගය ගත්තොත් මෙහෙම ඇවිල්ලා මෙහෙම යනවා. එතකොට මේක මම තරේ පොඩි යන්නේ නැතුව මම තරංග වල කම්පන කීපයක් එක රැඳ ගන්න පුළුවන්. මෙහෙම යනවා. එතකොට මෙතෙන්ට ගමුකෝ. මේක නකුවා. මෙතන 1යි 2යි මේකත් අපි ෆුල් වක්‍රම ගමු. මෙහෙම තියෙනවා. එතකොට මේකේ කොටස් තුනක් තියෙනවා. මේකට මම ගන්නවා තප්පර 1යි, තප්පර 2යි, තප්පර 3යි කියලා. එතකොට අපි දන්නවනේ සංඛ්‍යාතය කියන්නේ f එහෙම නැත්නම් සංඛ්‍යාතය කියන්නේ යම්කිසි ඒකක කාලයක් තුළ සිදු කරන ලද කම්පන සංඛ්‍යාව. කම්පන ගණන මම n කියලා ගන්නවා. එතකොට f කියන්නේ n බෙදීම t. එතකොට මෙතන ඒ කාලය කියන එක තප්පරයක කියලා ගත්තොත් කම්පන සංඛ්‍යාව 1යි. එතකොට ෆ්‍රීකවන්සි එක 1 හර්ට්ස්. තප්පරයට කම්පන 1යි. තප්පර 2යි කියලා අරන් කම්පන දෙකක් වෙන කියලා ගත්තොත් 8 හර්ට්ස් එකම තමයි ඉන්නේ. ඒක සමාන ගානක්.
මේ මීටින් එක තව විනාඩි 2කින් කට් වෙයි මේ එකයි ජොයින් වෙන්න. අවුල නැහැ. ඕකේ. ඊට පස්සේ හරි. හරි. ඔව් මම ඒක තමයි කිය කී හිටියේ. ඒ වගේම ඒකේ විදිහට එනවා. ඊට පස්සේ අපි තව දෙයක් දන්නවනේ අර විද්‍යුත් චුම්බක තරංගය අතරම අර විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගත්තේ මම මේක කියන්නේ. විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගත්තාම මෙහි ඉඳන් මෙහි තියෙන අපේ මොනවද රේඩියෝ වේව්ස් වල ඉඳන් UV වේව්ස් වලට යද්දි මෙතන ඇත්තටම ඔව් UV පහු කරලානේ ගැමා එන්නේ නේ UVX ගැමානේ ගැමා වලට එද්දි මේකේ අපේ ශක්තිය වැඩි වීම ලක් වෙනවා. ශක්තිය වැඩි වෙනවා. yes ඒක තමයි මේකට කොන්ක්‍රීට් උනත් විනිවිද යන්න පුළුවන්. තරංගායම අඩු වුණා නේද චනු? ඔව්. තරංගායමය අඩු වෙනවා. ඒක තරංගායමය පොඩ්ඩක් දැනට අමතක කරමු. ඒත් ඔව් එක්කම අඩංගායම. මේවා සංඛ්‍යාතය වැඩි වෙනවා. මේවා වේව් කියන්නේ මෙහෙම ඈතින් ඈත. මේවා ළඟ වේව්ස් යනවා. ඒ අවුල් ඇඳිච්ච right දේ එහෙම ළඟ වේව්ස් යනවා. එතකොට correct අපිට කියන්න පුළුවන්නේ මේකේ ශක්තියට මේකේ මේකේ ශක්තියට මේකේ තරංග ආයාමය. එහෙම නැත්නම් sorry තරංග ආයාමය නෙමෙයි. සංඛ්‍යාතය යම්කිසි මොකද්ද මේක අනුලෝම සමානුපාතිකයි කියලා. අර ෆිසික්ස් වල ගත්තේ මොනවද? මානසුරින් සමීකරණ කොට නැගීමේදී වගේ. එතකොට E අනුලෝම සමානුපාතික වෙනවා F ට. එතකොට මේක මෙතනින් yes ලියාගෙන මතක ඇති මේකට නියතයක් දාලා සමාන දාන්න පුළුවන්. E ඒ නියතය සමානයි h K නියතය F. එතකොට correct ප්ලාන්ක් ඔව් හරි. තප්පරසන්න. එතකොට මම මේකේ මම මෙච්චරලා කීකින් මෙතන E වලට මම මෙතන K නේ දාලා තිබුණේ. K. එතකොට මේ E අනුලෝම සමානුපාතික වෙනවා F වලට E ඇසුරෙන් එතකොට E අපිට මෙතන ෆිසික්ස් වලදී සමීකරණ කොට නැබුවා වගේ K නියතය ඇඩ් කරලා මෙතන සමාන ගුණක් දාගන්න පුළුවන්. එතකොට ප්ලෑන්ක් කියන විද්‍යාඥ සෑහෙන මහන්සි වෙලා මේ K නියතය මොකක්ද කියලා හොයාගන්න. ඒ නියතය හොයාගෙන ඒක තමන්ගේ නමින් නම් කරනවා ප්ලාන්ක් නියතය කියලා. ඒ නියතය තමයි අපි පාවිච්චි කරන්නේ මේ සමීකරණ. එතකොට අපිට K අයින් කරලා මම මෙතන ලියලා තියෙන H කියලා ලියලා තියෙන තේරෙනවා තමයි. ඒක ඇඩ් කරගන්න පුළුවන්. E සමානයි H F කියන එක ඇඩ් වෙනවා. එතකොට මේ H කියන්නේ 6.6264 ඕක මතක තියාගන්න ඕනේ නැහැ කියලා කියනවා අපිට දෙනවා මතක තිබුණොත් ලේසි. හරි. ඊට පස්සේ මේ මම ඇත්තටම මෙන්න මේ graph එක ඇදලා කරපු වැඩි ලොකු graph එකක් මොකටද කියලා මම හරියට පෙන්නුවේ නැහැ. අපිට මේක මෙහෙම කරන්න පුළුවන්. අපි මෙතන දැන් F කියන එක ලියලා තියෙනවා n සහ ts n කියන්නේ කම්පන ගාන t කියන්නේ ඒ අදාළ කාලය. ඊට අමතරව අපිට නම් මේ තරංගයේ මොකද්ද විස්තරය ලැම්ඩා වලින් සඳහන් කරන්නේ මොකද්ද මේ තරංග ආයතන. මේකේ x ශීර්ෂයක් ඒකේ ඊට මොකද්ද නෑ නිම්න දෙකක් අතර දුර සහ ශීර්ෂ දෙකක් අතර දුර අන්න හරියටම හරි තරංග ආයතන. එතකොට ඒක මෙතනින් මෙහෙම ලකුණු කරාට මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ටත් ඒ දුරම එනවා. නිම්න දෙකක් හා ශීර්ෂ දෙකක් අතර දුර. thank you. ඉතින් අපිට මේ දුර ලැම්ඩා කියලා නම් කරන්න පුළුවන්. මේ ලැම්ඩා කියන දුර මෙහෙම නම් කරන් පස්සේ අපිට අපේ ප්‍රධානම පොඩි ගාන පාවිච්චි සමීකරණ ගන්න පුළුවන්. වේගය සමානයි දුර බෙදීම කාලය කියන්නේ. එතන මේක අපි වේගය ගත්තොත් මෙතන දුර සමානයි ලැම්ඩා. එතකොට කාලය කියන එක මේකට කියපු කාලය අපි t කියලා ගත්තනේ. ඒකක කාලයක් කියලා. එතන මේක අපි t උක්ත කරලා ලියන්න පුළුවන්. t සමානයි n යට f කියලා. එතන පොඩ්ඩක් පේන්නේ නැහැ නේ. එතන බ්ලයින්ඩ් ස්පොට් එක. ඔව් එතන චුට්ටක් ඔව් එතන ලයිට් එකේ ඔව් ලයිට් එක යන්න. t සමානයි n යට f කියලා අපිට ලියන්න පුළුවන්. හරිද? එතකොට චනුල් n කියන්නේ මොකද්ද මචං? n කිව්වේ මේ කම්පන සංඛ්‍යාව. ඒ අදාළ කාලය හරි ඇතුලේ හරි වෙච්ච කම්පන සංඛ්‍යාව. හරි හරි. එතකොට අපි මෙතනත් ඒ කාලය කියන්නේ ඉතින් කාලයමනේ මේ අපි සාකච්ඡා කරන එකම කාල ප්‍රමාණයක් දෙන්නේ. අපි
මෙතෙන්ට එක ආදේශ කරගන්න. එතකොට t වෙනකොට මෙතන කාලය t වෙනකොට n යට f දාගන්න. හරිද? yep. එතකොට මේක අපි දැන් මේක සාමාන්‍ය මැත්ස් වලින් දැන් කරමු. මේක මෙතන තියෙන ලැම්ඩා බෙදීම n ඕකේ යට F f උඩ ඔබ අන්න F හරි. එන් ලැම්ඩා ගැනීම වැඩි F එකේ F උඩට එනවා. f උඩට එනවා. වැඩි කිරීම f යට n වෙලා මේ f එක උඩට එනවා. සමානයි ලැම්ඩා මතක මේ පාසල තියෙනවා f F ලැම්ඩා lambda. ඕ ඕක අපි යට කියන්නේ F lambda n. n කියලා එනවා. ඒතර ඔතන වේගය දැන් තමයි පොඩි වේගය. එළියම සීන් එකකුත් යනවා කට්ටියට නේද? ආ මොකද්ද? කෙමිස්ට්‍රි වලට අමතරව නිකන් පොඩි චූටි ඔව් සුළු කිරීම දැනුම් ඔව් ගියා. ඒක හොඳයි. මැත්ස් පැත්තක් පොඩ්ඩකුත් යනවා. මැත්ස් පැත්තක චුට්ටක් යනවා. චුට්ටක් සමීකරණ යනවා. හදන හින්දා. ඔව්. එතකොට මෙතන අපි n කියන එක මේ ඒකක කාලය තුළ වෙච්ච තරංග ඒ කියන්නේ අපි මෙතෙන්දි ගත්තේ එක කම්පන සංඛ්‍යාතයක් සලකන්නේ. එතකොට n හැම වෙලාවෙම එකයි. මේ සමීකරණ මම ලියුවා නිකන් පැහැදිලි. අයිලි. හ්ම්. වේගය සමානයි ලැම්ඩා f යට n. n ගත්ත එකයි කියලානේ. ආ එතකොට අපි දන්නවා ස්ටෑන්ඩඩ් එකක් වශයෙන් විද්‍යුත් චුම්බක තරංගයක වේගය ආලෝක වේගය කියලා. ඒ කියන්නේ c. ආ c. n සමානයි තුන වැඩි n කිරීම කියන්නේ 10ට. එකයි. එතකොට c සමානයි f ලැම්ඩා කියන අපිට සමීකරණ එනවා. අන්න එහෙම තමයි මේ සමීකරණය ගොඩනැගිලා තියෙන්නේ. අනිවාර්යයෙන්. හරි කියලා ඒක පැහැදිලි කියලා මම හිතනවා. චනුල් මේ පොඩ්ඩක් පේන්නේ නැහැ එළියප එක යට වැඩි. ගැට වැඩිනේ. ඒක මම යට හැපෙන්න වැඩි. සමීකරණ සමාන දාලා කියනවා. c හරි. සමානයි f ලැම්ඩා. ඔය තමයි ලියුවේ. හරි. ඒක සමාන වෙනකොට ඉඩක් ගාප එකට මම වඩා කැමතියි. ඔව් ඒක තමයි. නැත්තම් c ඔක්කොම බලලා මොකද තේරෙන්නේ නැතිව. ඔව් හරි. ඔව් ඔව් ඔව්. මම නෝට් එකක් නම් දෙන්න අදහසක් නැහැ. මොකද නෝට් එකේදී වැදගත් පුරු දෙයක්. වැඩක් නෙවෙයි. ඔව් මේක හැමදාම මේ නෝට් දෙනවා. මේක මතක් කරගන්න ගන්න ඉතින් මේක මතක් අන්න හරි. කරගන්න එක ලබන ඒ කියන්නේ නෝට් එක ඩබල් වටිනවා. නෝට් ලියනවා කියන එපා මෝඩ නෝනේ. වෙලා. නෝට් කියවන ගේ මෝඩ වෙලා. දෙපාරක් තව නෝට් පාර. ලියන එක එකපාර පොඩි නෝට් වැඩක්. එකපාර නෝට් ලියන්න ඕනේ. ඒක නැත්තම් මුකුත් නැති වෙනවනේ. දෙපාරක් කියවන්න එකපාර බෑ. ලියන්න ඕනේ. ඒක ඇත්ත නැත්නම් ඉතින් පාඩම් කරනවා බෑ. හ්ම්. හරි. දැන් දැන් මේ සමීකරණයක් තව අපි දෙයක් කතා කරමු. දැන් තව දෙයක් දැන් ජනුලොක් කරනක බය වෙන්න එපා. දැන් ඕකේ සමීකරණ හදන විදිහ ආන්නේ නැහැ. දැන් ඔව්. again අර ෆ්ලෝ එකේ කතාවම තමයි. ෆ්ලෝ එකේ ජනුලොක කතාවම තමයි. ලස්සනට කරන් එන විදිහ. ෆ්ලෝ එක කතාව තමයි. ජනුල ලස්සනට කරන් යන හින්දා යා සමීකරණය දැන් ඕකේ හොඳයි ඇත්තරම. මොකක්ද දන්න දැන් ඕකේ නිකන් සමීකරණ කටපාඩම් කරනවට වඩා එන විදිය දැනගන්න එකෙන් නිකන් හොඳ අයිඩියා එකක් එනවනේ මේක ආශ්‍රිතව. එතකොට ඕන තරම් කරකවල ඇහුවොත් උත්තරයක් දී ගන්න පුළුවන් වෙනවා. දැන් ඕක තමයි මැත්ස් එකේ මම දකින දේ. දැන් ඒගොල්ලෝ තර්කානුකූලව ගොඩක් බලලා දැන් අපේ බයෝස් කට්ටිය නම් ඕක ඇත්තටම එන විදියක් දැන් මම වුණත් දන්නේ. ඇත්තටම එන විදිය දන්නේ නැහැ බං සිරාට. මම ඔය සමීකරණයේදී සිරාටම දන්නේ. මම ඔව්. කරන්නේ සිරාට ඕකෙන් සමීකරණ කටපාඩම් කරනවා විවිධ වෙන කටපාඩම් ගණන් කරලා ටිකක් තිබ්බාම බලනවා ඇති ඉතින්. විතරයි. කරන්නේ නැහැ ඒක කටපාඩම් ඇති. කරලා ඒ තිබ්බාම ඇති. වුණාට ඒ දැනගන්න එක වුණාට හොඳයි. ඕකෙන් පත්ත එනවා. ඕකෙන් දැනගන්න එකෙන් දැන් ඒ කියන්නේ ඒක තේරෙන්නේ නැහැ කිව්වට. ඒ කියන්නේ ඒකේ අමුතුම මේකක් තියෙනවා. ඒක දැනගන්නේ ඇත්ත ඇත්ත. හැම පැත්තක් වයිම කවර් වෙනවා. ඒකින්ද ඕක ඔව්. ලොකුවට මේ ගන්න එපා කට්ටිය. ඒක කියන්නේ ෆ්ලෝ එකක් එන්න ඕන හින්දා ඒක හොඳයි ඇත්තටම කරන එක. මේක ඔච්චර කට්ටිය බලයින් තන්නේ නැහැ. ගොඩක් වැඩි ඉස්සර ඒක තමයි විතරයි බලන්නේ. කමන්නේ බා අපි දෙන්න හරි කමන්නේ. කමන්නේ දැන් ඕකෙන් ප්‍රයෝජනේ ගන්න එක ගන්නවා ඉතින්. ඇත්ත. මේ එතකොට මම මේකේ සමීකරණ දෙකයි ලියන්න. c සමානයි f ලැම්ඩා. ඒක තමයි අපි දැනට ගොඩනගාගත්ත සමීකරණය. ඊට කලින් අපි ගොඩනගා ගත්තා e සමානයි h s කියන්නේ. yes ඔව්. ඊයරම තුපි මකලා දාන්න. ඒ ඕනේ හරි නැහැ. දැන් කට්ටිය මේ දැන් චනුල් මේ F කියලා ගන්න මියු කියන එකට ඔව්. මියු ඒකත් සාමාන්‍යයෙන් පොඩ්ඩක් ඔය පාවිච්චි ටිකක් වෙන්නේ නැහැ නේද කවදාවත්? කවුරු සාමාන්‍යයෙන් මියු වැඩි පාවිච්චි කරන්නේ නැහැ නේද? මියු දන්නවද? චනුල් මේ රිසෝස් එකේ තියෙන්නේ E සමාන H මියු ස්මූද්. H මියු තියෙන්නේ. එතකොට ඒක පටලවා ගන්න එපා. F කියන එක අදහස් වෙන්නේ මියු කියන එකට. හරි. දැන් එතකොට මෙතන මම c සමාන f ලැම්ඩා කියන එක ආය අරන් මේකේ f උඩ කරනවා. එතකොට c යට ලැම්ඩා සමානයි f. එතකොට අපි කලින් හදපු චනුල් C සමීකරණේ දාලා සමානයි C සමානයි F ලැම්ඩා. f ලැම්ඩා u ලැම්ඩා. හරි සමාන හරි. ඔව්. එතකොට අපි කලින් හදපු සමීකරණේ කියනවා e සමානයි hf නැත්නම් h mu.
ඊට පස්සේ right. මෙතන f කියලා මේක ගත්තානේ. ඒක අපිට ආදේශ කරන්න හරි. පුළුවන්. E සමානයි h වරක් c යට ලැම්ඩා. ඒ විදිහට එනවා E සමානයි hc යට ලැම්ඩා කියන අපේ ප්‍රසිද්ධ සමීකරණය. මේ සමීකරණය එන්නේ අන්න එහෙම. හරිද? ඒක රිසෝස් එක තියනවා චලෝ. E සමානයි hc යට ලැම්ඩා E සමානයි hc යට ලැම්ඩා තියෙනවා. h බෙදීම ඔව් hc තියනවාද? බෙදීම ලැම්ඩා තියෙනවා. ඒක පාවිච්චි ඒක කරන්න තමයි පුළුවන්. ඒක මම ඒක ඒවා ක්ලාස් වල එහෙම හම්බුන්නේ නැහැ නේ. මේ රිසෝස් ඒක එක ඇත්තටම රිසෝස් එක මල්ලඟ නැහැ. රිසෝස් බුක් එක මල්ලඟ නැහැ. ඒක ක්ලාස් නෝට් එකෙන් මම තමයි දැන් මේක බලන්නේ. පෙන්නලා ක්ලාස් නෝට් වල දෙන්නේ. දෙනවා. ක්ලාස් නෝට් වල දෙනවා. ඕක ඕක ඔය සූත්‍රය දෙනවා නේ. ඔව් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මම ඒක පොඩ්ඩක් ලියා ගන්නවා. ඔව්. ඒක මේ හැදිච්ච දිය උන්නේ නැහැ. සමීකරණ ඉදි සමානයි හැදිච්ච විදිය hc නෙමෙයි යට ලැම්ඩා. hc යට ලැම්ඩා. right thank you. h අපි දන්නවා c දන්නවා ලැම්ඩා දන්නවා ඒ කියන්නේ ශක්තිය right හරි. ඔව්. එතකොට දැන් e සමාන h මියුත් ගන්න පුළුවන් e සමානයි hc යට ලැම්ඩා ගන්න පුළුවන් නේ. ඔව්. ඒ ගයිස් ඊට පස්සේ සමීකරණ තුනක් තියෙනවා. E සමානයි h nu E තව සමාන පොඩි ඊට දෙයක් පස්සේ අපි ඔය f තව පොඩි දෙයක් ඔය f කියන එකයි mu කියන එකනේ අදහස් කරන්නේ මොකද්ද? f nu කියන්නේ සංඛ්‍යාතික ෆ්‍රීකවන්සි. සංඛ්‍යා frequency right thank C you. සමාන f ලම්ඩා කියන සමීකරණය ගන්න පුළුවන්. තව හරි. සමීකරණයක් තියෙනවා. අපි දැන් අර අන්තිමට කතා කරගෙන හිටියේ වේව් පාටිකල් ඩුවැලිටි. මේ තරංගාංශ ද්වේතය ගැන. ඒකේ අන්න ඒකේ යම්කිසි වස්තුවක තරංගායමය හොයන සූත්‍රය. ඒකට කියන්නේ ඒ තරංගායමය කියන්නේ ලැම්ඩා d බ්‍රෝග්ලි තරංගායමය කියන අදහසින් ලැම්ඩා d කියලා කියනවා. එතකොට මේකට සම්බන්ධ වෙච්ච තව ප්‍රසිද්ධ කෙනෙක් නේ සැල්බර්ට් අයින්ස්ටයින්. සැල්බර්ට් අයින්ස්ටයින් සමීකරණයක් හැදුවා E සමානයි mc වර්ගය කියලා. E සමානයි mc වර්ගය. දැන් රෝ කියන ප්‍රසිද්ධ ඔකේ එන සමීකරණය ප්‍රසිද්ධයි මේක නේ චල්. හැමතැනම තියෙනවා. එතකොට හැමතැනම දෙනවා. ඔකේ එන ප්‍රසිද්ධයි. දැන් මේ දෙක සැලකුවොත් අපිට එන දෙක ඇතුලේ ශක්තිය ගන්න. එතකොට එනදී දෙක සමාන හින්දා මම මේක සමාන කරලා දිනවා hc යට ලැම්ඩා සමානයි mc වර්ගය කියලා. එතකොට මෙතන මේ 100කට එකක් කපන්න පුළුවන්. හරිද? මේ ලැම්ඩා උඩට අරන් ගිහිල්ලා ලැම්ඩා ගෙනිලා mc යටට ගේන්න පුළුවන්. මේක මෙලගෙන ඉච්චා. මේක හරස් කුලිදේ. ඔව් හරස් දුන්න. h යට mc. එතකොට මෙතන c කියන්නේ අපි සැලකුවේ මොකද්ද? විද්‍යුත් චුම්බක තරංගයනේ. විද්‍යුත් චුම්බක තරංගික වේගය තමයි c කියන්නේ. ඒත් අපි සලකන එදිනදා ජීවිතයේ වස්තුක වේගය කියන්නේ b කියලා. එතකොට අපිට මේක ආයේ සංස්කරණ එක ආයේ පොඩ්ඩක් චේන්ජ් කරලා ලියත හැකි. ඊයට mb සමානයි ලැම්ඩා කියලා. ලැම්ඩා d. මෙන්න මේක තමයි d බ්‍රෝග්ලි තරංගායමයේ සොයන සමීකරණය. එතකොට mb කියන්නේ චලෝ c කොහොමද v කරේ? මෙහෙමයි. c කියන්නේ ඇත්තටම විද්‍යුත් චුම්බක තරංගයක ප්‍රවේගයනේ. අපි මේ සමීකරණයට බේස් කරගත්තේ විද්‍යුත් චුම්බක තරංගයක්. හැබැයි ඒක දාන්න පුළුවන් විද්‍යුත් චුම්බක තරංගයකට විතරක් නෙමෙයි. ඕන දෙයකට දාත හැකියි. ඒකින්ද ඒ කියන්නේ එකම අදහස එදිනදා ජීවිතයේදී ප්‍රවේගය සඳහන් කරන්නේ v වලින්නේ. හින්දා දෙන්න v දැම්මා. right. ලොකු තව ප්‍රශ්න චලෝ කරන්න පොඩි එපා. ක්වෙස්චන් එකක්. තව පොඩි ක්වෙස්චන් එකක්. v සමානයි c බෙදීම ලැම්ඩා සමීකරණය තියනවානේ. නන්ද f හරි f සමානයි c බෙදීම ලැම්ඩා සමීකරණය ගන්නකො. එතකොට ඒකේ c කියන්නේ මොකද්ද? මෙතනද? නෑ එතන සමීකරණ තියෙන චලෝ f සමානයි c මෙතනනේ. බෙදීම ලැම්ඩා කියන්නේ මෙතන නේද? නෑ ඔය චලෝ. කොයිසන්? ඔතන කොයිසන් නේද? අපි කලින් ලියපු එක f සමානයි c බෙදීම ලැම්ඩා කියන්නේ. f සමානයි c බෙදීම ලැම්ඩා. ඒ කියන්නේ ඔක තියනනේ. ඔව් c සමානයි f ලැම්ඩා. ඒ කියන්නේ මෙන්න මේ ඔව් සමීකරණය. හරි. මෙන්න මේ හරි. හරි. ඒකේ චලෝ එතන c කියන්නේ මොකද්ද? එතන c කියලා ඇත්තම කිව්වොත් මෙතෙන්ට මේකේ සමීකරණ දෙකක් තියෙනවා. b සමානයි f ලැම්ඩා. c සමානයි f ලැම්ඩා. c සමානයි f ලැම්ඩා කියන්නේ විද්‍යුත් චුම්බක තරංග වලට භාවිත කරන සමීකරණය. c සමානයි h ලැම්ඩා. මේකනේ විද්‍යුත් චුම්බක. c කියන එකෙන් අදහස් කරන්නේ c කෙනෙන් අදහස් කරන්නේ ආලෝකයේ ප්‍රවේගය. ප්‍රවේගය. 3 වරක් 10 8. මේක අපිට වෙන ඕනෙත් තරංගයකට පාවිච්චි කරන්න පුළුවන්. c මේක ගන්න අපි මේක අනිවාර්යෙන් නියතයක් කියලා දන්නවා. c චේන්ජ් වෙන්නේ නැහැ. ඒක නියතයක්. හැබැයි එදිනදා ජීවිතේදී අපිට හම්බෙන ශබ්ද තරංග කියයි
ධ්වනි තරංග කියයි sorry ශබ්ද තරංග ධ්වනි තරංග එකයි ශබ්ද තරංග තව ඒ ඇතුළු ඕන තරම් තියෙනවනේ තරංග ඒ තරංග ජල තරංග ඒවට පාවිච්චි කරන්නේ මෙන්න මේ සමීකරණ. එතෙන්දී v අපිට ඕන එකක් වෙන්න පුළුවන්. එතෙන්දී v රයිට් කියන එක රයිට්. අපිට කැමති දෙයක් වෙන්න පුළුවන්. එතන ඇත්තටම සමීකරණ දෙකක් තියෙනවා. මේක මේ ඒක පාඩමේ සමහරක් ගන්න බෑ. වෙලාවට මේ චනුල් ඔය සමීකරණ වැඩි වෙන හින්දා පද සමහරක් වෙලාවට පැටලෙනවා. ඒක පොඩ්ඩක් එයා ඔක්කොම කරගත්තා. මේ සමීකරණේ කෙමිස්ට්‍රි වල තියෙන්නේ නැති. මේක එනවා දෝලන තරංග පාඩම ෆිසික්ස් වල. ඔය ඒක v ෆිසික්ස් සමානයි බේසික් F lambda. v සමානයි f lambda f lambda f lambda f ඒ lambda ඒ f lambda. ඒකත් C සමාන F lambda තියෙන දෙකම එකයි සමීකරණ දෙක ඒක පටලවන්න බෑ දෙකම එකයි වෙනසක් නැහැ. ඔව් මොකද මේකේ දෙකම C එකයි. දන්නේ නැහැ. මේකේ C දන්නේ නැහැ හින්දා ඔව් ඒක C කියනවා එච්චරයි. ඔය මේ c සමානයි f lambda කියන සමීකරණ අපිට තියෙයි. ඔව් C සමාන F lambda. ඒක තියෙයි. තියෙන. ඒක තියෙනවා. එතකොට ඒකෙන් මම හැදෙන දේ කිව්වනේ lambda D සමානයි එච්චර MV. MV කියන්නේ ගම්‍යතාව. අපි අර මොකක්ද ඒ කියන්නේ මොමන්ටම් අර දෙයක් නතර කිරීමට තියෙන අපහසුභාවය පිළිබඳ මිනුමක් ගම්‍යතාවය. ඔව්. ඉතින් මේ ස්කන්ධය ගම්‍යතාව වැඩි කිරීම ප්‍රවේගය. අන්න හරි. එතකොට මේ තියෙන ස්කන්ධය ප්‍රවේගය. එතකොට අපි මේක සරලව h යට p කියලා ලියනවා. ප්‍රවේග හරි. sorry ගම්‍යතාවය සඳහන් කරන අකුරක් තමයි p. ඒක change වෙන්න පුළුවන්. තනියම ඔව්. ස්ටෑන්ඩඩ් එකක් විදිහට p ලියනවා. එතකොට lambda d සමානයි h යට p. ඕක හරි. තමයි සමීකරණය. ඕකෙන් තමයි ඩී බ්‍රෝග්ලි තරංගායම කරන්නේ. චනුල් හරි. ගානක් දෙන්න try එකක් දෙමුද? දෙමු. හරි. ඉන්න මම තප්පරයක් දෙන්න. මං ගාන කියන්නද මොකද? ඔයාලගේ මේ ෆොටෝ එකක් ගත්තේ අපේ තියෙන ගෲප් එකට ඔව් දාන්න මම ඕනේ. ෆොටෝ කියන්න. හරි මම ෆොටෝ ගන්න. මම හිතනවා මේ අපේ අර channel එක WhatsApp එකට move කරොත් හොඳයි කියලා ආයේ. මොකද මේ ඔව්නේ. Telegram බලන කට්ටිය අඩුයි. Telegram බලන ඔව් කට්ටිය මට අඩුයි. ඒක මටත් සීන් තියෙනවා. මට ටෙලිග්‍රෑම් බලන්න හරි අඩුයි. ඒක ඇත්ත. කට්ටිය ඉතින් මේ මං හිතුවේ මේ එයි කියලාද කට්ටිය ඇසෙන් කට්ටිය දදා හිතුවට නිම්සර බෑ අඩුයි. කිව්වා. ඈ නිම්සර බෑ කිව්වනේ චන්. බෑනේ මිනිහට ආ මේ සේරත් එළියට ගිහිල්ලා මොකද හරි. ඔව්. මම WhatsApp එකෙන් චනුල්. WhatsApp දෙන්න හරි. ඔව් මම WhatsApp එකෙන්. හ්ම්. ඔව් right. හරිද? එන්නෙව්වා. අන්න හරි. ඔක්කොර දෙන්නට. හරි ජොබ්. හරි. මේ තියෙන සමීකරණය. ස්කන්ධය 3.3යි වරක් 10 ඍණ ග්‍රෑම්ස් වූ අංශුවක් 2.64 වරක් 10 ජූස් චාලක ශක්තියුතුව ගමන් කරන අවස්ථාවක එම අංශුවේ ඩී බ්‍රෝග්ලි තරංගායනය හොයන්න. ආහා. මේක ඩිරෙක්ට් සමීකරණයට ආදේශ කරන්න බැරි ප්‍රශ්නයක්. මේක අපිට යාලා දීලා තියෙන්නේ MV බෑ වෙනුවට බෑ. අපි හොයාගන්න ඕනේ. අපි MVත් හොයාගෙන තමයි යන්න ආ ඕනේ. ප්‍රශ්න ටික අපේ විදිහට මෙතන කියන්න. ෆෝන් එක ඔෆ් වෙනවා මට අප්ලයි වෙන්නේ නැහැ. මේ මම පයකුත් ෆෝන් එක ගිහිල්ලානේ. ඔව් අපි ඔව් වැඩේ එහෙමයි. කෙමුගල කරා යනවානේ. කාලය යනවා දෙන්නෙක්.
මම මේ ටෙලිග්‍රෑම් එකට කම්පියුටරේට දාගත්තා මගේ ෆෝන් එකේ බැටරි බහල ඔෆ් වෙන්න යනවා සිංගල් තුනයි. හරි මචං හරි. හරි. මේක අපිට ස්කන්ධය දීලා තියෙනවා. මගේ එල්ලට දැනගෙන යනවා. පොඩි නම් පෑන පොඩි තිබ්බා. මම කලමුකෝ මේ. අදින්න මකන් චරු. නැහැ මේ පොඩි රෙද්දක් නෑ තියන් නේ. ඉන්නවා. ඒක හොඳයි ඒක හොඳයි. අදින් අත මකන්න එපා. ගන්න දෙයක් වෙන්නේ නැහැ. අත ගන්න ඔව් දෙයක් එකතු ඔව්. වෙන්නේ නැහැ. ඔකින් මේක ලැම්ඩා ඩි එච් ලියනවා. ලැම්ඩා ඩි සමානයි h යට mv නම් p දාන්නේ mv දානවා ලේසියින්. සමීකරණය වඩා පැහැදිලි එතකොට. හරි. එතකොට මේක අපිට රයිට්. n දීලා තියෙනවා 3.3 වරක් 10 ඍණ 25. 10 ඍණ 25යි ග්‍රෑම් කියන්නේ. අපි මේක ග්‍රෑම් කිලෝග්‍රෑම් කරගන්න නම් මේක හිතන්න ඕනේ වැඩි කිරීම 1000. 10 වෙන 3. 10 මේ 10න් බෙදන්න. එතකොට මේ වැඩි සමව කිරීම වැඩි යටට කිරීම 10 වෙන 3. 10 තුන. එතකොට උඩ ගියාම 10 ඍණ 3 වෙනවා. ඔව්. සමානයි 3.3 10 වරක් ඍණ 10 28. ඍණ 28යි කිලෝග්‍රෑම්. 28 කිලෝග්‍රෑම්. හරි. ඊට පස්සේ අපිට v දීලා නැහැ. h ඉතින් අපි දන්නවා. 6.6යි 2යි 6 වරක් 10 ඍණ 34යි ජූල් සෙකන්ඩ්ස්. හරි. ඊට චනුල් පස්සේ චනුල් චනුල් චනුල්. ඔව් චනුල් ඒකේ 6.6 වැඩි කිරීම 10 6නේ. වෙන 34 කියලා මොකද? ඒක ලේසි හිතමු. වැඩි සුළු කරන්න වෙනවා. ඔව්. හරි. 6.6 ලේසි. ඒක හොඳයි ඒ කට්ටිය ගානක් කියවන්නේ. ඒ කියන්නේ ගාන කියලා දැක්කද ඒකේ අර චනුල් අර ඒක ඇත්ත. ටක් ගාලා සමී ඒක දැන් චනුල් සමීකරණ බෝඩ් පාඩම් එක දිහා දීලා ලිව්වට බලන්න. ඒක ඔව් ඔව් ඒක තිබ්බේ 6.6 ඒ වගේ හරි. ගණන් කියවද්දි පරිස්සමෙන් කියව ගන්න. රයිට්. උත්තරේ නෑ බේ මං හිතන්නේ වෙනසක් වෙන්නේ නෑ. තව ටිකක් අර ගොඩක් සුළු වෙච්ච උත්තරයක් ඉන්නේ දශම උත්තර නේද? වෙනසක් වෙන්නේ නැහැ. උත්තර වෙනසක් වෙන්නේ ඔව් නැහැ. වෙලාව යනවා ටිකක් වැඩිපුර. එච්චරයි. වෙලාව වෙනස චනුල් මේකේ තියෙන්නේ 5 වැඩි කිරීම 2 වැඩි කිරීම එහෙම දශම ස්ථාන නැහැ. නෑනේ. ඔව් නේ. උත්තරේ නම් පේනවා. නැහැ. හරි. ඔව්. එතකොට අපි මේක දීලා තියෙනවා අපිට මේ චාලක ශක්තිය. කයිනටික් එනර්ජි. EK. කයිනටික් නේ. ඔව්. නෑ කයිනටික් නෙමෙයි. මම මොකක් හරි. චනුල් චුට්ටක් බලන්න. මෙයා වුණා බෝඩ් එක ක්ලියර් නැති වුණා. ක්ලියර් තුනද? ක්ලියර් නැති වුණා ක්ලියර් නැති වුණා. පොඩෙන්. තප්පරයක් හරි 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 චනුල් ආපොයින්. හරි දැන් හරි ආපහු හරි. හරි හරි. හරි ගියා. හරි. එතකොට තප්පරේම ලැප් එක charge එක ගන්න ඕනේ දැන්. හරි මම හරි. හරි. දැන් ඒතර මෙච්චරක් මෙහෙම හදාගෙන ආවා. පැහැදිලි පොඩි කේස් එකක් තියෙනවා නම්. E සමානයි කීයද දීලා තියෙන අපිට? E සමානයි චනුල් දීලා තියෙන්නේ අපිට 3.3 වරක් 10 නේ. වැරදි. තප්පර 2.64 වරක් 10 ඍණ 24. උඹේ උඹේ ස්ක්‍රීන්ෂොට් ආපහු අවුල් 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 හොඳටම අවුල්. අවුල්ද? ඔව් ආපහු හරියාගෙන එනවා චුට්ටක් නැත්තම් පේන්නේ නැහැ මම ලියන ඒවත් එක්ක. මේ වැස්ස තමයි කේස් එක. මෙහෙට වහිනවා ටිකක්. ඕ බං සිරාට වැස්ස කේස්. වැස්ස නෙමෙයි බං සුළු ගුණාට වැව්වත් ඉතින් කරන එක කරනවා බං. ඒකේ චාලක ශක්තියනේ 2.64 වැඩි කිරීම 10 වෙනි 24. අනිවාර්යෙන්. හරි. 10 ඍණ 24 25ද? 25 ඍණ 24. 24 24. 24 24. ජූල් හරි. ජූල් ඈ. ජූල් එකකින් දාගන්න ලීසි. එතකොට අපි දන්න චාලක ශක්තිය වෙන දෙන්න තමයි අපි මේ ගත්තම ඕලර් කාලේ ගත්ත දෙකෙන් එකයි mv වර්ගය. ආ හරි. ඔය මේක භාගය ගත්තා. මාස් එක දීලා තියෙන අපිට 3.3 3.3 දැනුල් අපිට වරක් භාගේ 10 වැඩක් ඍණ 20. නෙයි භාගේ වැඩක් තියනවා නේ.
භාගයටක් තියෙනවා. භාගය වැඩක් තියෙනවා. රයිට් රයිට්. අපි v නේ හොයන්න ඕනේ. ඔව්. v නේ හොයන්න ඕනේ. v වර්ගය මෙතන mv නේ තියෙනවා mv වර්ගය තියෙනවා. ඒතර අනිවාර්යෙන් v හොයන්න ඕනේ. ඔව්. yes වැඩි කිරීම correct. v දන්නේ නැහැ. 2.64 චනුල් මේ B වර්ගයනේ. අසත් ඉවරයි. right. මම මේකේ මේ මට DC ට මම ඒක දාගත්තේ නැහැ. අර ෆස්ට් එක එක දාන්න ඕනේ. ඔව් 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 ඒක දාගත්තේ නැහැ. ඒක ඕකේ තමයි දැන් වැඩි හරකයි. දැන් චනුල් බලන්න මෙතන සමීකරණෙම දෙකෙන් වැඩි කරනවද නැත්නම් කරදරයිද? මේ දෙක කෙලිම එක කරන් අරන් යනවා. 4 දශම හා හා සෝරි හා හා. 8යි දශ සෝරි 8යි 2යි 5.2යි වරක් 10 ඍණ 24 සමානයි 3.3 වරක් 10 ඍණ 28 28 මචං උඹට පුළුවන් නම් චූට්ටක් ඔය මේ ওই ටික පැහැදිලිව ලියපන්. අන්න හරි මගේ අත්ත කුණා හින මම අර චුට්ටක් මේ පේන්නේ ක්ලියර් නැහැ වෙන්නේ නැති සෝ ප්ලේන් නැති සීන් එකක් ඉඳලා 5.28 වරක් 10 ඍණ 24 ඊළඟ සමනේ 3.3 ඉර මෙතනින් පහළට ගන්න පුළුවන් හරස් කරපුවා හරි 3.3 වරක් 10 ඍණ 28 හරි 28 සමානයි v වර්ග. රයිට්. ඒක වලින් සම්බන්ධ ගන්නකොට මේ ටික කැපෙනවා. ඔව් 10 4ක් මේක එනවා. කැපෙනවා. ඒක 10 ඍණ 4යි. උඩට කැපෙනවා. මේ උඩට ගියාම 10 4ක් වෙනවා. 10 4යි. එතකොට 6.2කට බෙදන්න ඕනේ 3.3. මේක සෙනෙක කැල්ලෙන් බෙදමුද? කැමැත්ත. කැල්ලෙන් බෙදමු. මේක වෙලා යනවා නමුත් මේක MCQ එකක් ඈ. අපිට 3.3 නේ මෙතන තියෙන්නේ. එතකොට එනවා උඹ එතනට යන්න ඕනේ ඕන චල් මම මෙතන ඉඳන් මේවා ගන්න උඹ ආපහු යන්න 1.6ක් ඕනේ. එනවා. 1.6ක් එනවා. චනුල් මේ වීඩියෝ ඔෆ් වුණා. වීඩියෝ ඔෆ් වුණාද? ඔව්. හරිනේ. හරි. 5.2ට මේකේ 1.6 නේ. 1.6ක් එනවා. නෝනේ 1.6ක් බං ගාઉන්ට. ඔව් ඒක තමයි. ඒ කියන්නේ අර ගාන ටක් ගාලා ඒකට බෙදෙන්න ලේසියෙන් ලියලා තියෙනවා. ඒක ලස්සන දෙනවා ඈ. 10 4 නේ. 10 4. එතකොට 1600ද? ඔව් 10 4 නේ තියෙන්නේ. එතකොට 1600 නේ. 1.6 වරක් 10 4 නේ තියෙන්නේ. ඒක කියන්නේ 1.6 10 4 සමානයි b වර්ගය. B 40 නේ. ඔව් b සමානයි 40යි. හරි. හරි. මේ ගමන්. එතකොට මේ b දාන්න ඕනේ අසෙන්ට. ඔව්. මේකත් තමයි කාරණේ. මෙතන v 7ක් දෙන මේ ටික වුණත් නැහැ. ඊට මදි නැත්තම් අර බෝඩ් එකේ. v 40යි. ms එක. මේක ලැම්ඩා d සමානයි 6.626 6.2 වරක් 10 ඍණ 34යි ජූල් තප්පර බෙදීම 3.3 වරක් 10 28 වරක් 40 ඔව් 3.3ට 1යි 5.6ට 2යි 1යි 20යි. එතන මෙතන ඉතුරු වෙනවා එක් වරක් 10 ඍණ 34 බෙදීම 20 වරක් 10 ඍණ 28 මේ ටික උඩට ගියාම ඍණ 34න් 28ක් ගියාම මේක සරලව අපිට දැන් මේක ගන්න පුළුවන් 5යි කියලා පහ මුලට එන උත්තර 6යි නෑ නෑ මම කිව්වේ උත්තරේ අපිට මුලට 5යි එකක් කියලා ගන්න පුළුවන් මොකද 20න් එක 5යි නෙන්නේ 5යි හරියටම එක හරි. හරි ඒක නෑ පහ මුලට එන උත්තර තුනක් තියෙනවා ඉතින් අපි ඒකට මොකක්ද දෙන්නේ කියලා දාන්න ඕනේ 20න් එක පහ තියෙන උත්තර තියෙන්නේ තුනක් පහ තියෙනවා වැඩිම උත්තර තියෙන්නේ පහ තමයි. පහ තමයි 20න් එක 0.05යි 5යි
වරක් 10 ඍණ 6ක් තියෙනවනේ. ආ මේකයි දෙකයි වැඩි කරා. එතකොට මෙතන 100කින් වැඩි කරේ ඒක බැලන්ස් වෙන්න අපි අනිත් පැත්තට දානවා ඍණ පැත්ත. ඍණ ඍණ. එතකොට 10 8යි. 10 ඍණ 8. ඇත්තටම එහෙම 30 උත්තරයක් තියෙනවා චනුල් දෙක ඈ. ඒකට අපි උත්තරේ දෙක හරිද තියෙද? කියලා බලමු. පහට දෙක. දෙක තියෙනවා උත්තරේ. අපි හ්ම්. බලමු උත්තරේ එනවාද කියලා. 7 වෙනි ප්‍රශ්නේ. 7 වෙනි ප්‍රශ්නේ තප්පෙන් තියෙන්නේ. මේ කොහෙද උත්තර අනේ තියෙන්නේ. 7ට උත්තරේ දාලා නෑ. 4 2 හැබැයි හරි. දෙක හරි ඕන. ඔව්. ඇත්තටම ඔයක හරි. ඒ අපේ මේ යාළුවා ඒක හදන්න try එකක් කරේ. ගොඩක් අයගේ ඔක වැරදි. එහෙමද? මම ලිව්වේ නෑ. උනාට ලියපු අය ගොඩක් වැරදි. හ්ම්. සාර්ථක විදිහට අපි ගාන හැදුවා. නේද? උත්තර වලින් එකක් ආවා කියන්නේ ඉතින් හරි තමයි. හොඳයි. හරි තමයි. ඔක ඇත්තටම ටිකක් හොඳ ගානක්. හිතන්න දේවල් ටිකක් තිබ්බා. ඔතන මේ ඩිරෙක්ට් ආදේශ කිරීමක් නෙමෙයි තිබ්බේ අපිට දැන් උතන ප්‍රධානම වැදගත් පොයින්ට් එක තමයි භාගය MV වර්ගය කියන සමීකරණ ගන්න එක. දැන් ගොඩක් කට්ටියට ඒක අමතක වුණා. මං හිතන විදියට. ඒක උත්තරේ එන්න දෙන ප්‍රධාන කාරණාවක්. එතකොට ඒකේ චාලක ශක්තිය කියලා දීලා තියෙන නිසා අපේ ඔළුවට යනවානේ හරි භාගය MV වර්ගය නේද චාලක ශක්තිය. ඒකට ආදේශ කරන් V හොයාගත්තා. එතකොට දී බ්‍රෝග්ලි තරංගායමයක් දෙන සමීකරණේ තියෙන HPD MV. දැන් MV එකයි ගත්තේ. දැන් ලැප්ටොප් ඩීබෝග් තරංගාමයේ වෙන සමීකරණ තියෙනවනේ ගන්න. ඇයි ඔව්. HPD MB ගත්තේ? මොකද ස්කන්ධය දීලා තිබ්බා. දීලා එචුත් තිබ්බා. තිබ්බනේ. එතකොට අපිට තිබ්බේ චේන් නැති තිබ්බා. එකම දත්තේ V. එකම දත්තේ V. එතකොට අපි V හොයාගත්ත අර චාලක ශක්තිය කියන සමීකරණය. ඇත්තටම චනුවලගේ සුළු කිරීමුත් සුපිරි. අපි අර පොඩි අර 5.3 ගාන බෙදනක විතරයි කැල්ලෙන් ගත්තේ. ඒකත් මේ මොකද බෙදලා ගන්න එක මහලු කරක් බෙදා ගන්න කියන්නේ පුළුවන්. නැහැ. ඔව්. ඒ නෝමල් එක මේ බෙදාගන්න පුළුවන්. ලඝු දාන්න ඒක දෙන්න ටක් ගාලා බෙදලා හැදි. ඔව් ලඝු දානු නෑ. ඒක ගානත් ඇත්තට MCQ ගන්න channel එතකොට ලඝු දානවා කියන්නේ ප්‍රැක්ටිකල් නෑ. රටේ නෑ. ඉන්සිකු ලඝු දාන්න බෑනේ. ප්‍රැක්ටිකල් නෑ කියන්නේ ප්‍රැක්ටිකල් තමයි. ඒ කියන්නේ වෙලාව නෑ. MCQ එකට එච්චර අමාරු එකක් දෙනවා කියන එක ඉතින් ඕන හරි හරි ඒ එහෙම කියන්නේ කරන්නේ මෙච්චර නෑ. හරි ප්‍රැක්ටිකල් අඩුයි නෑ. රෑ. සහ මේකේ හරි. අර මේකේ 1.6යි ආවේ එකත් එක්ක ගාන ලස්සනට කැපිලා යනවා කියන එක අර හ්ම්. එතන ලස්සන ෆ්ලෝ එකකුත් තියෙනවා. ඒකේ ඉඳන් මම ওই ගාන දුන්නේ පටන් ගන්න මේකක් විදිහට. සුපිරි අපි ගාන හැදුවා සතුටුයි. හරි. තවත් ඔහොමම ගානක් තියෙනවා ඊට වඩා චුට්ටක් ඇඩ්වාන්ස් ඒකත් බලනවද නැත්නම් මේ මම හිතන්නේ මේ මොකද්ද අපි ෆස්ට් 3 වීක්ස් වලදී තියරි ඩිස්කස් කරලා ෆෝර්ත් වීක් එකේ මාසෙට අදාළ ගණන් ටිකක් හදුණා. හොඳ ඒක තමයි මම ප්ලෑන් එක තිබ්බේ. ඒක හොඳයි ඒක හොඳයි ඒක හොඳයි ඒක හොඳයි දැන් අපි ඔක ස්ටාර්ට් එක විදිහට ඔක හොඳයිනේ මේක හොඳයි. ඩිලන්ස් නෑ. උඹලා අපේ මැත්ස් ගෲප් එක එකේ යාළුවද නැහැ. අපේ කෙමිස්ට්‍රි ක්ලාස් එකේ. අහහ හරි. හරි. දැන් උතර අපි කතා කරා විද්‍යුත් චුම්බක තරංග සහ වේව් පාටිකල් ඩුවැලිටි ගැන. ඒ කියන්නේ මොකද්ද තරංගාංශ ද්වේතය ගැන. ඊට පස්සේ මම අද ආවේ මම රෙකෝඩින් එක දෙන්න කැමතියි බලන්න. වර්ණාවලි තමයි මගේ ඊළඟ ඇජෙන්ඩා එකේ දාගෙන තියාගෙන ඉන්නේ. වර්ණාවලි. එතකොට මම මුලින්ම කිව්වා විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන්නේ මොකක්ද කියලා. විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියන්නේ අවකාශ අපේ අපට තියෙන කියන්නේ විශ්වයේ තියෙන විද්‍යුත් චුම්බක තරංගායාමය හෝ සංඛ්‍යාතය වැඩි වෙන පැත්තට සකස් වැඩි වෙන හෝ අඩු වෙන පැත්තට කියන්නේ මොකක් හරි පිළිවෙලකට සකස් කරාම හැදෙන ශ්‍රේණියට තමයි විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියලා කියන්නේ. එතකොට අපිට O level වලදී A level වලදී ප්‍රධානම අධ්‍යයනය කරන්න තියෙන්නේ H වල විමෝචන වර්ණාවලිය සහ අවශෝෂණ වර්ණාවලිය කියන දෙක. විමෝචන වර්ණාවලියයි අවශෝෂණ වර්ණාවලිය. එතකොට මෙතෙන්දී අපිට පොඩි පරීක්ෂණයක් වගේ දෙයක් තියෙනවා. ඒකෙදි අපිට කරන්න තියෙන්නේ අපිට තියෙන අධ්‍යයනය කරන්න තියෙන H සාම්පලයක්. ඒ කියන්නේ හයිඩ්‍රජන් සාම්පලයක් විසින් කොහොමද අවශෝෂණය කරගන්නේ මේ ශක්තිය කියලා. එතකොට ඒක ප්‍රැක්ටිකල් කියන්නේ මෙහෙමයි. චනු මේ මචං
මට ඔය හයිඩ්‍රජන් වර්ණාවලි කියලා චුට්ටක් අමතක වෙලා තියෙන්නේ. ඒකින්ද ඕකේ මං චුට්ටක් කට වහගෙන ඉන්නම් ඈ. ආයලස් ඒකේ මට ප්‍රශ්න ටිකක් වගේ එයි. ඒ ටික මං අහන්නම්. මොකද මට ඕක ගැන මට මතක නෑ ඇත්තටම. ඕක චුට්ටක්මයි වී. ඒකින්ද ඕකට මම මොකුත් කියන්න නැතුව අවුලක් ඉන්න. මට නැහැ. ප්‍රශ්න වගේ තියෙනවා. ඒකට උත්තර දෙන්න ඈ. හරි. හරි. එතකොට මෙතෙන්දී අපිට H පරමාණු වර්ණාවලි ගත්තාම වර්ණාවලි දෙකක් තියෙනවා. එකක් තමයි අවශෝෂණ වර්ණාවලි, අනික විමෝචන වර්ණාවලි. අවශෝෂණය කරන්නේ අවශෝෂණය ඉවා ගන්නවා, විමෝචනය කරන්නේ පිට කරනවා. විමෝචනය කියන්නේ පිට කරනවා කියන එක. එතකොට අපි මේක හැදෙන විදිය බලමු. මුලින්ම අපි ගන්නවා H වායු පුරවපු වායු සාම්පලයක්. මේක පොඩි මොකක් හරි එකක් සීල් කරපු වායු දාව මොකක් හරි වාදනයක් හිතන්නකො. ඒක හරහා යවන ඒක හරහා අපි සුදු ආලෝකයක් නිකුත් කරනවා. සුදු ආලෝකයක් එක හරහා යවනවා. සුදු ආලෝක තරංග. ඒක අපි එහෙම්මම ඒ ආලෝකය යවනවා ප්‍රිස්මයක් හරහා. ප්‍රිස්මය හරහා ගියාම මේක වර්තනය වෙනවා. අපි දන්නවනේ අර මොකද්ද සූර්යාලෝකයත් සුදු ආලෝකයක් වර්තනය කරන පාට හතක් වෙනවා කියලා. මේක මෙහෙම වර්ධනය කරලා බලුවම විද්‍යාඥයන්ට මෙහෙම දෙයක් නෝට් වුණා. වීඩියෝ කොල් එකේ හරි. මේ විද්‍යාඥයන්ට මෙහෙම දෙයක් නෝට් වුණා. මේකේ අපිට සැබෑ ජීවිතේ ගත්තාම සන්තතික වර්ණාවලියක් කියලා ගත්තම හම්බෙන්නේ. සන්තතික වර්ණාවලියක් කියන්නේ හිඩස් නැති එකක්. මේක ඇතුලේ කොහෙවත් හිඩස් නැහැ. කියන්නේ මෙතන රතු වලින් පටන් ගත්තාම නිල් ඉන්ඩිගෝ දම් වෙන කලින් පිළිවෙලට ගානට පාට ටික ලස්සනට තියෙනවා. හැබැයි විද්‍යාඥයන්ට නෝට් වුණා මෙතන කලර් බෑග්ග්‍රවුන්ඩ් එකක හිස් තැන් තියෙනවා කියලා. මේ විදිහට මේක ඇතුලේ හිස් තැන් තියෙනවා කියන විද්‍යාඥයෝ නෝට් කරා. එතකොට ප්‍රශ්නයක් ඈ කලන්ට් එකනේ චලන. ඔව් කලර්ඩ් බෑග්ග්‍රවුන්ඩ් එකේ හිස් තැන් තියෙනවා කියලා නෝට් වුණා. එතකොට විද්‍යාඥයෝ ප්‍රශ්නයක් අහනවා ෆෝම් එකේ තිබිච්ච පාට කොහෙද ගියේ කියලා. හරිද? ඒ වගේම හරි. තව දෙයක්. මේකට මේකට මෙතන සුදු ආලෝකයේ සැපීමෙන් වෙන ශක්තියක් ලබා දීමනේ. ශක්තිය ලබා දීම. ඒතකොට විද්‍යාඥයන්ට මෙතන එහෙම දෙයක් මීටර් වුණා. මේකට ශක්තිය සපයන වෙලාවට වර්ණ ටිකක් අඩු වෙනවා කියලා. මෙතන මම කිව්වේ සුදු ආලෝකයක් දෙනවා කියලා. එතකොට සුදු ආලෝකය කියන්නේ විද්‍යුත් චුම්බක තරංගයක්. ඒක දෘශ්‍ය කලාපයේ තියෙන විද්‍යුත් චුම්බක තරංගයක්. විද්‍යුත් චුම්බක තරංග හැම එකකටම ශක්තියක් තියෙනවා. මොකද තරංගයක් කියන්නේ කෙලින්ම ශක්තිය සම්ප්‍රේෂණය කරන එක විදිහක්නේ. ඒතකොට ඒ ශක්තිය තියෙනවා. එතකොට මෙතෙන්දී මේ S වලට ශක්තිය සැපීමක් තමයි වෙලා තියෙන්නේ. එතකොට අපිට මෙතනින් බැලුවහම හොයාගන්න පුළුවන් මෙහෙන් යන ටික මේ පැත්තට ඇවිල්ලා නැහැ. කවුරු හරි මගින් ටිකක් අරගෙන තියෙනවා. එතකොට දැන් විද්‍යාඥයන්ට ප්‍රශ්නයක් ආවා කවුද මගින් මෙහා කෙළවරේ ඉඳන් මෙහා කෙළවරට යද්දී කවුද මගින් ටිකක් අරගත්තේ කියලා ප්‍රශ්නේ විද්‍යාඥයන්ට ආවා. නැත්නම් ගත්ත කෙනෙක් පේන්නත් නැහැ. හැබැයි නැහැ කොහොම හරි. ඉතින් දැන් මේක දැන් මේ කොහොම හරි පරයක් දෙන්න. හරි. මොකක්ද අවුලක්? නෑ අවුලන්නේ. ෂෙට්. ඉතින් මෙතන විද්‍යාඥයන්ට ප්‍රශ්නයක් ආවා දැන් කොහෙද මේකේ තිබිච්ච පාට ටිකක් කොහෙද ගියේ කියලා. ඉතින් කවුරු හරි පාට හොරගම් කරලා වගේ සිද්ධියක් තමයි වෙලා තියෙන්නේ. පාට ටික මිසින්. ඉතින් ඕක ගැන කල්පනා කරන සීන් එකේ ඉද්දි මේකට ශක්තිය සපයන්නේ නතර කරනවා. හරිද? එන්නේ සුදු ආලෝකය ලබා දීම නතර කරනවා. හෝ මේක තව විදිහක් තියෙනවා මම අහලා තියෙනවා. මේකට විද්‍යුත් ධාරාවක් සපයලා යම් ආකාරයක ශක්තිය සපයන්න පුළුවන් කියලා. ඒක මට හරියටම දන්නේ නැහැ කොහොමද කරන්නේ කියලා මම අහලා තියෙනවා. මම හිතන්නේ සිලබස් එකෙත් ඒක නැහැ. එතකොට කියන්නේ විද්‍යුත් සැපීම එකේ ශක්තිය විද්‍යුත් ශක්තිය සැපීම හෝ ආලෝකයේ සැපීම නතර කරලා විද්‍යාඥයෝ බැලුවාම මේකේ දැන් එතකොට මේක ආයෙත් මම එහෙම වදින්නම්. මෙතන H2 සාම්පල් එක තියෙනවා. මේකෙන් නැති වෙච්ච කලර්ස් ටික විතරක් එනවා. එතකොට ඒ කියන්නේ කළු බෑග්ග්‍රවුන්ඩ් එක පාට හතරක ඉරි තියෙනවා. කළු බෑග්ග්‍රවුන්ඩ් එක කියන්නේ මේක සිංක් සල්ෆයිඩ් ගාපු ස්ථිරයක් මම හිතන්නේ තියෙන්නේ. අනේ සිංක් සල්ෆයිඩ් ගන්න ඕනේ නැහැ මේක. සුදු ආලෝකය වගේ සිංක් සල්ෆයිඩ් ඕනේ නැහැ. ඕකේ. චාරුල් එතකොට මේ ඔය දැන් දෙවෙනි රූපේ මොකද්ද මම වෙන්නේ? දෙවෙනි රූපේ මම අදහස් කරේ
මේකම තමයි හැබැයි මේ තියෙන ආ ශක්තිය ලබා දීම නතර කරපු අවස්ථාව. සුදු ආලෝකය දෙන එක නතර කරා. හා ආලෝකයේ සුදු ආලෝකය දීම නතර කරපු ගමන්ම H2 වලින් අර හොරකම් කරා කියපු පාට ටික ආපහු මේකට එනවා. පාට ටිකක් හා මතුවෙනවා. ඒ කියන්නේ මේකෙන් පාට ටිකක් දෙනවා. එතකොට දැන් පාර ටික යනවා. ඔව් ප්‍රිස්මේ හරහා යන්නේ නැහැ. මම ප්‍රිස්මේ ඇඳලා නැහැ. ප්‍රිස්මේ මිසින් වෙලා. ප්‍රිස්මේ හොරකම් කරලා. හරි. ඒ ප්‍රිස්මේ කියන්නේ ජනුල ආපහු ප්‍රිස්මය හරහාම H2 වලට පාර ටික ගන්නානේ. නෑ H2 වලින් පාට ටික එළියට එනවා. හා තේරුණාද? ඒ මෙතෙන්දි කියන්නේ පාට ජනුල ටික දැන් පළවෙනි රූපේ මචං දැන් H2 වලින් නම් පාට ටික යනවනේ. ඔව් එතකොට දෙවෙනි රූපේ වෙන්නේ මොකක්ද? නෑ මෙතෙන්දි මම ආයතරක් කියන්නම්කෝ. සුදු ආලෝකය දෙනවා. හා හා H2 වලින් හා H2 හරහා ගිහිල්ලා ප්‍රිස්මේ හරහා ගිහිල්ලා මෙතෙන්ට එනවා. හා හා හරිද? එතකොට මෙතන හරි හරි. මෙන්න මේ ඉරි ටික පාට වෙලා නැහැ. හැබැයි වටේ පාට වෙලා තියෙන්නේ. රයිට්. මේ ඉරි ටික පාට වෙලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ වටේ ටික හරි. පාට වෙලා තියෙන්නේ ඉරි පාට වෙලා නැහැ. මේ ඉරි අතර හිස්. ඉරි කළු හරිද? පාටනේ. ඉරි ටික ඔව් හරි ඉරි කළු පාටයි. ඉතිරේ පාට මොකක් හරි. කළු කළු කියන්නේ හරි ගොඩක් ඒවා සුදු තිරයක් ගන්න ඕකට. මොකක්වත් පාටක් නැහැ. හරි. හැබැයි ලයිට් එක ඔෆ් කරපුවම සුදු ආලෝකය ලබා දීම නතර කරපු ගමන් මේකෙන් ආලෝකයක් පිට කරනවා. මේ H2 වලින් ආලෝකයක් එළියට දෙනවා. කියන්නේ අර එතකොට අපිට තීරණය කරන්න වෙනවා ආලෝකය අරන් තියෙන H2. ඇයි H2 වලින් නැත්නම් ආලෝකයෙන් විදිහක් නැහැ නේ. ඒතර H2 තමයි ආලෝකය අරන් තියෙන්නේ. ආලෝකය වරන් කරලා තියෙන්නේ H2. එතකොට ඒවැ මෙන්න මේ ඉරි ටික විතරක් පාට වෙලා. ඉරි පමණක් ආලෝකමත් වෙලා පේන්න ගන්නවා. එතකොට එතනින් නිගමනය තමයි කවුද ආලෝකය වරන් කරලා තියෙන්නේ? H2. H2 තමයි ආලෝකය අරන් තියෙන්නේ. හරි. ඒක එහෙමයි. ඊට පස්සේ එතකොට මේ දෙකම අසන්තතික වර්ණාවලිය. මොකද මේවා කැඩි කැඩි තියෙන්නේ. මෙතන ටිකක් තියෙනවා මෙතන නැහැ. මෙතන තියෙනවා මෙතන නැහැ. දැන් මෙතන ගත්තොත් මේකේ නැහැ තියෙනවා. නැහැ තියෙනවා. ඒක අසන්තතිකයි. එතකොට හැබැයි සාන්තතිකේ වේ අර එකට යනවානේ. ඔව්. ඒ කියන්නේ වෙන අර ෂේඩර්ස් නැතුව ඔක්කොම තියෙනවා සන්තතිකේ වේ. එතකොට තව දෙයක් තියෙනවා. මේ දෙක එක උඩින් තිබ්බහම හරිද? එක උඩින් තිබ්බහම ගානට මේ පාට නැති වෙච්ච තැන් වලට පාට සෙට් වෙලා ෆිල් වෙලා යනවා. කියන්නේ දෙක එකතු කරාම සන්තතික වර්ණාවලියක් හැදෙනවා. හරියට. නැති වෙච්ච ටිකම තමයි අපෝ හම්බෙලා තියෙන්නේ. වෙන ටිකක් නෙමෙයි. ඒක අනිවාර්යෙන් අපිට හිතා ගන්න ඕනේ H2 තමයි පාට ටික ගත්තේ කියලා. හරි. ඒ කියන්නේ නැති වෙච්ච ප්ලේසස් ටිකේම තමයි අර H2 සුදු ආලෝකෙ නැති වෙච්ච තැන් වලට ඇවිල්ලා ඉන්නේ. අන්න හරි නැති වෙච්ච තැන් වලටම ආය ආවා. ඒක තමයි වෙලා තියෙන්නේ. ඒක තමයි පුදුම සහගත වැඩක්. ඔව් නේ බං. ඒක මට ඔය සීන් එක හිතුන්නේ ආපහු මේව කරාම හිස්තැන් ටික ෆිල් වෙනා නේද කියන්නේ. ඒක තමයි වෙන්නේ. ඒක පොඩ්ඩක් අපේ බේසික් කන්සෙප්ට් එකක්, කී කන්සෙප්ට් එකක්. හරි. මේක ඇත්තටම කරන එක වාසීවෙන් මට මතක නැතුව හිටියා අයිඩෙන් කරනවා සීන් එක. මේක පාඩපොළ හැද්දි මටත් ආයෙ මතක් වෙනවා ඔයාලට මතක් වෙනවා. ඒකට ඔව් බං. හරි වැඩේ මේ මම ඒක තමයි කිව්වේ. එතකොට වර්ණාවල සංකල්පනේ. එතකොට මේක විද්‍යාඥයෝ විවිධ පරමාණු වලට කරලා බලනවා. ගොඩාක් පරමාණු වලට කරලා බලනවා. හැම එකෙම මේ වගේ එකක් හැදෙනවා. හැබැයි කිසිම දෙකක ඒවා සමාන වුණේ නැහැ. දැන් H2 වල නයිට්‍රජන් වල එක සමාන නැහැ. නයිට්‍රජන් වල වෙන රටාවක්. කාබන් වල තව රටාවක්. එක එක රටා එන්න ගත්තා. ඒතකොට එතෙන්දි විද්‍යාඥයෝ තීරණය කරා මේක ඒ කියන්නේ මේක අදාළ පරමාණුවට ආවේනික පරමාණුවකින් පරමාණුවකට වෙනස් වෙන ලක්ෂණයක් කියලා. හරි. ඒතකොට අපි සාකච්ඡා කරලා හිටියේ මේකේ විද්‍යාඥයෝ එක එක පරමාණු වලට මේ වැඩේ කරලා බැලුවා. හැබැයි අන්තිමට යාලා හොයාගත්තා මේවා එකිනෙකට එකක් සමාන නැහැ. ඒතකොට මේවා වෙනස්. ලෝකේ දැන් පරමාණු හොයාගෙන තියෙනවා 200කට ආසන්නව. මම දන්නේ 200ම කරලා බලන්නත් ඇති කියන්න බෑ. ඒ කාලේ 200ක් හොයාගන්න තිබුණේ නැහැ. හැබැයි ඔය 200ම තියෙන්නේ එකිනෙකට වෙනස් මොකද්ද මේ මොනවාද වර්ණාවලි අවශෝෂණ හා විමෝචන වර්ණාවලි එකිනෙකට වෙනස්. හැබැයි හැම එකම මේවා එකතු කරාම සම්බන්ධ වර්ණාවලියක් ලැබෙනවා. හරි. තව දෙයක් විද්‍යාඥයෝ නෝට් කරා. ඒ තමයි
සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද. මේ ඉලෙක්ට්‍රෝන ගන්න සමාන ප්‍රභේදවල. දැන් මේක ගන්නකො මේක H ගන්නකො H වල තියෙන ඉලෙක්ට්‍රෝන එකක්. හැබැයි හීලියම් වල තියෙනවා දෙකක් තියෙන්නේ. හැබැයි හීලියම් ධන ගියාම එක ඉලෙක්ට්‍රෝනයක් පිට වුණාම ආයෙ එක ඉලෙක්ට්‍රෝනයක් තියෙනවා. ආ ලිතියම් වල තියෙන ඉලෙක්ට්‍රෝන තුනක්. ලිතියම් 2+. ලිතියම් වලින් ඉලෙක්ට්‍රෝන දෙකක් පිට වුණාම ආයෙ තියෙන ඉලෙක්ට්‍රෝන එකයි. මේ වගේ සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල ආසන්න වශයෙන් සමානයි කියලා කියනවා. සමාන නෑ, ආසන්න වශයෙන් සමානයි. අයිඩෙන්ටිකල් නෑ. වෙනසක් තියෙනවා. නමුත් හැඩයෙන් එක වගේ. ශක්තිය ගැන වෙනස්. කියන්නේ මේ හැම තැනටම අදාළ ශක්තියක් තියෙනවා. මේ ශක්තිය වෙනස්. හැඩය යම් මට්ටමකට සමානයි. කියලා තමයි ඔය කියන්නේ. මම හිතනවා මේ දක්වා මම කියපුවා පැහැදිලි ඇති කියලා. මොන හරි තව හරිද පැහැදිලි දේවල් මට තියෙනවද? නෑ නෑ මට දැන් පොඩ්ඩක් ඉතින් මම ආපහු පොඩ්ඩක් ඔය කතාව කියන්න. එතකොට මගේ වැරදියක් තියෙන නිවැරදි කරලා. එතකොට දැන් හරි සුදු ආලෝකයක් තියෙනවා හයිඩ්‍රජන් ආයන ප්‍රශ්නය හැරා. එතකොට පාට තියෙන වර්ණාවලියක් මේවා කරනවා. ඒකේ හිස් තැන් ටිකක් තියෙනවා. ඊට පස්සේ ආපහු සුදු ආලෝකය නැතුව හයිඩ්‍රජන් හරහා ආලෝකය යනවා එක ප්‍රිස්මය හරහා. එතකොට මම දන්නේ සිංක් හරි මොකක් හරි තම පැහැදිලිකේ ඒකේ කළු පාට මේ තීරු පෙන්නනවා. එතකොට ඔය පාට තීරු ටික පාට තීරු එක කළු එක. ඕනේ. කළු කියන්නේ කළුම නෙමෙයි. මේක කළුම මොකක් හරි නෙමෙයි. ගන්න බෑග්ග්‍රවුන්ඩ් එක. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක උඩින් පාට පේනවා. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක බෑග්ග්‍රවුන්ඩ් කලර් උඩින් පාට ඊට පේනවා. හරි. ඒ පේන පාට ඉල් ටික අර හිස්තෙන් තියෙන පාට ඉල් ටිකට දැම්මොත් සන්තතික වර්ණාවලියක් හැදෙනවා. අන්න හරි. එහෙම තමයි වෙන්නේ. හරි. එතකොට තමයි මේ අර සමීන් හරි. එතකොට ඊගාවට චලු කිව්වා මේවයි හැඩයන් යම් මට්ටමකට සමානයි ශක්ති වෙනස්. ඒ කියන්නේ සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේදවල මෙන්න මේ වගේ එකයි. හරි. එහෙමනේ චලු. මේවයි හැඩයන් යම් මට්ටමකට සමානයි ශක්ති වෙනස්. මේවා කියලා අදහස් කරේ මොකද්ද? මේ සම ඉලෙක්ට්‍රෝනික ප්‍රභේද තමයි. පාට තීරුනේ නෑ එතන යම් වැරද්දක් වෙලා තියෙනවා. මේවා යම් සමානත්වයක් නෑ. මේවා එකම තැන්වල පිහිටලා තියෙන්නේ. මේකේ පාට තියෙන තැන් මේකේ පාට නැති වෙලා තියෙනවා. මේකේ පාට නැති තැන් වලට පාට ඇවිල්ලා තියෙනවා. දෙක එක උඩින් තිබ්බහම අර එකම තැන් තමයි අර වෙනස් වීම වලට ලක් වෙලා තියෙන්නේ. පාට සම ඉලෙක්ට්‍රොනික සීන් එක මොකක්ද? සම ඉලෙක්ට්‍රොනික සීන් එක සම ඉලෙක්ට්‍රොනික ඒවා මේ වර්ණාවලි වල හැඩය සමානයි. සමානයි කියන්නේ සෝරි වැරදි. සම්පූර්ණ වැරදි මම කියපු එක. සම ඉලෙක්ට්‍රොනික ප්‍රභේදවල මේ වර්ණාවලි ආසන්න වශයෙන් සමානයි. එතකොට මේ අර මේ බේස් හැඩයක් කියනවනේ අර මෙහෙම ලං වෙන යන කියලා. මේ හැම එකේම මේ ආසන්න වශයෙන් සමාන හැඩයක් තමයි ඉන්නේ. හරි. සමාන නෑ ආසන්න වශයෙන් සමාන කියලා පිළිගන්නවා. හරි. ඒ කියන්නේ සම ඉලෙක්ට්‍රොනික ප්‍රභේද වලට විතරයි. අමුත් චලු ඔය ශක්ති වෙනස් නේ. ඔව්. ශක්තිය වෙනස්. හරි. අනිකරම වෙනස්. හරි. එතන නෑ හරි තේරුණා. හරි. එතකොට මේකේ අපි දැන් ගත්තොත් මේ වර්ණාවලි වලට අර්ථ දැක්වීම් දෙකක් තියෙනවා. අර්ථ දැක්වීම් එහෙනම් ඩිරෙක්ට්ලි අහන්නේ නැහැ. ඒ කියන්නේ අර්ථ දැක්වීමක් කියන්නේ මොකද්ද වෙන්නේ කියලා පැහැදිලි කිරීම. තේරුම් ගන්න. ඔව්. එතකොට මෙතන අපි මුලින්ම ගත්තොත් මේ අවශෝෂණයේ අර්ථ දැක්වීම බලමු. එතකොට ඒකෙදි වෙන්නේ ඇත්තටම නෑ අර්ථ දැක්වීම යනකොට මොකද්ද වෙන්නේ කියලා බලමු. නැත්නම් අර්ථ දැක්වීම කියන්නේ මොකද්ද කියලා දනුල අපි කොහොම ඉගෙන ගන්න අවශෝෂණ වර්ණාවලිනේ නෑ එහෙම කන්නේ A level paper එකට දෙකකින් කැමති එකක් දෙන්න පුළුවන් මම දැක්ක එහෙම පටලෙන්න දාපු ප්‍රශ්නයක්. එතකොට ඒ කියන්නේ විමෝචන වර්ණාවලියෙන් දෙන්න පුළුවන්. දෙක පැටලෙනවා. කියන්නේ අර ඒකේ ඊතලයේ දාන පැත්ත මත තමයි තීරෙන්නේ මම ඒකේ වෙලාවට කියන්නම්. හරි කියනවා. මොන වගේ තැනකද එහෙම එන්න පුළුවන් කියලා. දනුල එතකොට මේ විමෝචන වර්ණාවලි කියන්නේ මොකද්ද? විමෝචන වර්ණාවලිය කියන්නේ පිට කරන්නේ. ලබා ගත්ත පිට කරනවා. ඉලෙක්ට්‍රෝන විමෝචනය කරනවා වගේ ශක්තිය විමෝචනය කරනවා. පිට කරනවා. එතකොට මේ පළවෙනි එක අවශෝෂණ මේ දෙවෙනියට තියෙන එක විමෝචනනේ. ඔව් මේක අවශෝෂණයක. විමෝචන. රයිට් මට තේරුණා. දැන් මේ පළවෙනි කිය අර පාට කෑලි අවශෝෂණය කරන්නේ නේ. පාට ටික හොරගම් කරගත්තා. පාට ටික නැති වුණා. ඉන්නේ පාට ටික ඇදලා ගත්තා. අවශෝෂණය. රයිට් නැති වුණා ගත්ත පාට ටික පිට කරා. ගත්ත පාට පොඩ්ඩක් විතර පිට කරා. රයිට් මෝචනේ විමෝචනේ රයිට් ඔකේ. එතකොට
මේකට අ, ඇත්තටම මේක මොකක්ද කියන එක ඉතින් කාටවත් තේරුම් ගන්න බෑනේ. දැන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඇත්තටම වෙන පුදුම සංසිද්ධියක්නේ වෙලා තියෙන්නේ. අමුතුම ඔව්. වැඩක්. එතකොට කරගෙන මේක වෙටින් ඕම් ඩිසේබල් කරනවා. චනුලා අමිලසගේ තියන්නේ. හරි. මම මිනිස්සු කියන්නේ. වත් වෙනවනේ. අමිලසගේ. මම අමිලසගේ මං දෙකකට යන්නේ නැහැ කියලා බැලුවේ චනු. ඔව් ඉතින් වෙලාව තමයි ඉතින් යන්නේ. දෙකක් වෙලා යනවා නෑ කියන්නේ බං ඉතින් ලොකු ඒකයි. වෙලාවක් යනවනේ. මට ඔව් ලොකු වෙලා පැය 10ක් තියෙනවා. විතර ක්ලාස් එකට යනවනේ. ඊට ආ පස්සේ පාරේ උඹ ගියා. අමිල ඔව් උඹ අමිලසගේ ටෙස්ට් එක ලිව්වනේ. ඔව්. මොකෝ අමාරු නේද? හරි. එතකොට දැන් මෙතන විද්‍යාඥයන්ට සෑහෙන ප්‍රශ්නයක් වුණා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. කොහොමද මේ ඉලෙක්ට්‍රෝන නැති වෙලා තියෙන්නේ කියලා. එතකොට ඕකට සෑහෙන පරීක්ෂණ කරා. ඒ කෙනෙක් තමයි නීල්ස් බෝ කියලා කියන්නේ. සාමාන්‍යයෙන් කෙමිස්ට්‍රි වල ඉන්න ප්‍රධාන චරිතයක්. හොඳ අනිවා. ප්‍රසිද්ධ විද්‍යාඥයෙක් නීල්ස් බෝ. ඉතින් එයාලා එහෙම පරීක්ෂණ කරලා මෙහෙම දෙයක් හොයාගත්තා. එයාලා කිව්වා පොඩ්ඩක් මේක මට දැන් මකන්න වෙනවා. මම මේකේ අව ස්ක්‍රීන්ෂොට් එකක් තියාගන්නම්. ස්ක්‍රීන්ෂොට් අන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. හරි වෙලා ස්ක්‍රීන්ෂොට් එකක් ගමු. හරි. හරි. මේක මකන්න ඉස්සී. ඒක තියෙන්නේ හොඳයි අපෝ මතක් වෙන ඔක්කොම. හරි. ඉතින් විද්‍යාඥයෝ පරීක්ෂණ කරද්දී මෙන්න මෙහෙම අයිඩියා එකකට ආවා. එයාලා කිව්වා මේ පරමාණුවේ ශක්ති මට්ටම් කියන જાතියක් තියෙනවා කියලා. මෙහෙම ගත්තොත් මෙහෙම මගේ ඊළඟ ඇද ඇති කියන්න බෑ 2යි 3යි 4යි 5යි 6යි යට මේක පේන ගන්න. චනුල් උඹ ෆ්‍රීස් වෙලා ඉන්නේ. මම ෆ්‍රීස් වෙලාද? දැන් හරි ගියා. ඔව් ෂේප් එක ෆ්‍රීස් වෙලා ඉන්න ලැග් පොඩ්ඩක්. වෙනවා. තා චුට්ටක්. දැන් හරිද බලන්න. දැන් හරි. දැන් හරිද? හොඳයි. හරිද? අපිට දින ඔබේ ලයිටින් පොඩ්ඩක් වෙනස් කරලා බලන්න. හරි චනුල්. ඉතින් පොඩ්ඩක් පැහැදිලි වැඩි වුණා නේද? ඔව් දැන් හොඳයි. ඔය ඉරි දිගට අදිනින්ද අර කළු පාට චුට්ටක් මෑ වෙනවා යද්දි. හෝ ඔය හොඳයි මචං ඔය හොඳයි. හරිද? විශේෂ වෙන මාජින හරි මචං. හරි හොඳට පේනවා. හරි කියලා බෑන්ඩ් එක සරස්. හරි හරි. ඒක වැඩක් නැහැ. විද්‍යාඥයෝ මෙහෙම අයිඩියා එකක් කරනවා. මේ පරමාණු වල තියෙන ඉලෙක්ට්‍රෝන HT තියෙනවානේ. ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? ගොඩක් නැහැ. එකයි තියෙන්නේ. චනුල් සද්ද HT එකක් එන්නේ තියෙනවා. නැහැ. සද්ද ඔඩියෝද චුට්ටක් කේස්. අඩු වෙනවා. ඔඩියෝ චුට්ටක් සද්ද අඩු වුණා. කලින්ට වඩා. ටෙස්ට්. දැන් කොහොමද? හරි. දැන් හරි. හරිනේ? ආන්න හරි. හරි. අපි දැන් H ගත්තොත් H ගේ ඉලෙක්ට්‍රෝන මහ ගොඩක් නැහැනේ තියෙන්නේ එකයි. නේද? ඔව්. ඔව්. මේ H ගේ මේකේ මේ ගොඩ දෙනෙක් වැරදිට වටහා ගන්න දෙයක් තියෙනවා. දැන් එතකොට ඔයාලා දැකලා තියෙන දැන් ටියුෂන් ක්ලාස් එක උගන්වද්දි මේකේ හැම අතරම ඉරි අඳිනවා. නේද? ඔව්. එතකොට කෙනෙක් ඇත්තට මමත් මුලින්ම දවසේ හිතුවේ එහෙමයි. මේ අඳින්නේ එකම පරමාණුවේ තියෙන ඉලෙක්ට්‍රෝන කියලා. ඇත්තටම එකම පරමාණුවේ එහෙම ඉලෙක්ට්‍රෝන අඳින්න ඉලෙක්ට්‍රෝන නැහැ තියෙන්නේ එකයිනේ. ඒතර එක ඉරයි හදලා අඳින්න පුළුවන්. ඒකනේ. එතකොට මෙතන අඳින්නේ මේක ඇතුළේ වෙන්න පුළුවන් විවිධ පරමාණු වල වෙන්න පුළුවන් ශක්ති මට්ටම් අතර ඉලෙක්ට්‍රෝන හුවමාරු තමයි මේ අඳින්නේ. විවිධ පරමාණු වල ඒවා තනි graph එකකට දානවා. ඒ කියන්නේ චනුල් හයිඩ්‍රජන් පරමාණු විවිධ වෙන්න පුළුවන් නේද? නැත්නම් විවිධ පරමාණු වල නෑ හයිඩ්‍රජන් අර මං ඇන්දර බෝතලයක් වගේ හයිඩ්‍රජන් සාම්පලයක්. ඔව්.
ඒ හයිඩ්‍රජන් සාම්පලය ඇතුලේ තියෙන පරමාණු විවිධ විවිධ හයිඩ්‍රජන් පරමාණු ශක්තිය ලබා ගන්න ආකාරව අණුව වෙන්න පුළුවන් සංක්‍රමණ තමයි පෙන්වන්නේ. එක හරි පරමාණුක ඒවා රයිට් නෙමෙයි. රයිට් විවිධ හරි රයිට් හයිඩ්‍රජන් පරමාණු. හරි හරි එතකොට මෙතන ඒ විද්‍යාඥයෝ කිව්වා ශක්තිය ලබා දෙද්දී මේක මේ ශක්ති මට්ටම් වල අංක තියෙනවා. n සමානයි 1, ඔව් n එන්නේ ඔව් සමානයි 2, n සමානයි 3, n සමානයි 4, n සමානයි 5, n සමානයි 6 කියලා. ඔව් මේක ඔගේ ජනු හරි ප්‍රශ්න අනන්ත අහනවානේ මචං n සමානයි 5 හා n සමානයි 3 දෙක ඔක හරියට අහනවා මම අහනවා. ඒක පොඩක් කේස් මේකේ මේ වැඩේ ටික ලේසි කරගන්න සමීකරණ වගේක් එහෙම තියෙනවා මම කියලා දෙන්නම්. රිෂ්බර්ග් සමීකරණ හා එහෙම හා කියලා තියෙනවා. හරි හැබැයි හරි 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 රිෂ්බර්ග් සමීකරණ සිලබස් එකේ නෑ. ඒක දීලා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. එහෙම සින්නක් තියෙනවා. ඔව් ඔව් හරි ඒක හරි මම ඒක ලස්සන සමීකරණ මම පස්සේ කියලා දෙන්නම්. හරි හරි. මචං හරි හරි අද රිෂ්බර්ග් සමීකරණ කියවෙන්නේ නැහැ. හරි. හරි ඊට පස්සේ මේ විද්‍යාඥයෝ කියනවා මෙතන ඉලෙක්ට්‍රෝන ඔක්කොම තියෙන්නේ භූමි අවස්ථාවේ කියලා. ඔව් භූමි අවස්ථාව කියන්නේ යටම ශක්ති මට්ටම. ඔව් පොඩ්ඩක් එහෙම යට පේනවා මදිනේ. හරි. හරි හරි දැන් හරි. ඒ ඉලෙක්ට්‍රෝන විවිධ ප්‍රමාණ වලින් ශක්තිය අවශෝෂණය කරගෙන උඩ ශක්ති මට්ටම් වලට යනවා. හරිද? හරි හරි මෙයාලා එක එක ශක්ති මට්ටම් වලට යනවා. ඊළඟ එක්කෙනායි මේකට යන්නත් පුළුවන්. මේකට යන්නත් පුළුවන්. හැබැයි ඉතින් මම අර පිළිවෙල පෙන්වන්න ඕන හින්දා උඩ මේකට යනවා අඳින්නවා. කොහොම ඉලෙක්ට්‍රෝන ශක්තිය අරගෙන විවිධ ශක්ති මට්ටම් වලට යනවා. එතකොට මේවට මෙහෙම ඇතුළට තමයි. ඒ කියන්නේ මේවා ශක්තිය අවශෝෂණය කරගන්නවා. මේ උරාගන්න ශක්තිය හින්දා තමයි අර මේ උරාගන්නේ ශක්තිය වශයෙන් උරාගන්නේ අර ආලෝක කිරණ වල ශක්තිය. අර සුදු ආලෝකයක් දුන්නේ. ඒ ආලෝක කිරණ ඇතුලේ තිබිච්ච ඒ ආලෝක කිරණ වල ශක්තිය තමයි උරාගන්නේ. හරිද? උරාගන්නේ ඒ උරාගන්න හින්දා තමයි අර සමහර ඒවා පේන්නේ නැතුව යන්නේ. මේ පෑන වැඩ නැතුව හරි යන්නේ. පොඩ්ඩක් ඉන්න මේක අවුරන්න. හරි බලමු දැන් වැඩද කියලා. ටිකක් වෙලාදී හරියයි ඔක. වයිට් බෝඩ් එකේ කේස් එක ඕකයි ඔව්. චෝක් බෝඩ් එක මේ පාවිච්චි කරන හරියටම හරි. හරි එතකොට මෙහෙම මේ ඉලෙක්ට්‍රෝන ඉහළ ශක්ති මට්ටම් වලට යන්නේ ශක්තිය උරාගෙන. එතකොට අපිට ගන්න පුළුවන් මම මේ බොරු වගයන් ටිකක් දාන්නේ. මේක ජූල් 10 කියලා ගන්නම්. මේ ශක්ති මට්ටම 10යි ජූල්. මේක ගමු අපි ජූල් 15 කියලා ගමු. මේක ජූල් 18යි. මේක ජූල් 19. මේක ගමුකෝ අපි 19 මේක 20ක් ගමු. මේක 20 21ක්ම ගමුකෝ අවුලක් නැහැ. 21යි 22යි මේක උඩටම 20 මේක 23යි මේක 25යි කියලා ගමු ජූල්. මේ ඔක්කොම ජූල් අගයන්. ඉලෙක්ට්‍රෝන එකට මෙහෙම ජූල් අගයක් එන්නේ නැහැ කීයටවත්. ඉලෙක්ට්‍රෝන වලට තියෙන්නේ සාමාන්‍යයෙන් ඍණ බර ගණනක් තියෙන ජූල් අගයන් ශක්ති. එතකොට හරි. එතකොට මේකට ශක්තිය උරා ගන්නවා. ඒ උරාගන්නේ අඩු ශක්තියක ඉඳන් වැඩි ශක්තියකට යන්න. මේ අඩු ශක්තිය මේ වැඩි ශක්තිය. අඩු ශක්තිය නම් උඩ ශක්තියකට යන්න ඉතින් ශක්තිය එපැයි. ඒ ශක්තිය ගන්නේ අර මේ ආලෝකයේ තියෙන විද්‍යුත් චුම්බක තරංග වලින්. ඒ ගන්නේ අවශ්‍ය ශක්ති ප්‍රමාණය විතරයි. ඒ ප්‍රමාණය විතරමයි ගන්නෙ. පොඩ්ඩක්වත් වැඩිපුර අඩුපුර ගන්න නැහැ. මොකද වැඩියෙන් අරගෙන දාන්න දිහාවක් නැහැ. ශක්ති මට්ටමේ තියෙන ස්ටේබල් ගාන. ඒ ගාන විතරමයි ගන්නෙ. හරිද? ඒකින්ද තමයි අර මේ විමෝචන සටහන් වල තැන් වලින් අර හිස් තැන් හැදෙන්නේ. ඒ හිස් තැනක් හැදෙන්නේ එතනින් ශක්තිය ගත්තාම. හරිද? එතකොට දැන් මේ ඉලෙක්ට්‍රෝන ටික උඩට ගියානේ. මම මේ උඩට ගියපු ඉලෙක්ට්‍රෝන ටිකේ උඩට ගියපු තැන් වලින් අඳින්නම්. මේ ඉලෙක්ට්‍රෝන දැන් තියෙන්නේ මෙතන. විමෝචනයේ ඔය හිස්තැන් නැති වෙන්නේ ඔය ශක්තිය අර උඩට යන හින්දා
නෑ කියන්නේ අවශෝෂණයකේ අවශෝෂණයක ශක්තිය අවශෝෂණයකින්. අවශෝෂණය නේ ශක්තිය ඇතුළට ගන්නවා. හා හා. එතකොට හරි ශක්තිය හරි. අරන් උඩට යනවා. විමෝචනයකට ආවේ right නෑ තාම. දැන් විමෝචනය තමයි right එන්න හදන්නේ. right right. එතකොට දැන් මේ ඉලෙක්ට්‍රෝන තියෙන්නේ අවශෝෂණය කරන ශක්තිය අවශෝෂණය කරන උඩ තැන්වල ඉන්නේ. හ්ම්. ඉලෙක්ට්‍රෝන මෙතන නෑ. මේකත් මෙතන අයින් කරනවා. මේකත් අයින් කරනවා. හරි. හහ. එතකොට දැන් ඉහළ තැන්වල ඉන්නේ. දැන් අපි විමෝචනයේට එද්දි මොකද්ද මම කරනවා කිව්වේ? ශක්තිය සපයන එක නතර කරනවා කිව්වා නේද? ඔව්. ශක්තිය සපයන එක නතර කරපු ගමන් මේවට තව ශක්තිය ලැබෙන්නේ නැහනේ. එහෙනම් අස්ථාවර ඔව්. වෙනවා. ආපහු භූමි එකට එනවා නේ. භූමි තත්ත්වෙට වැටෙනවා. භූමි තත්ත්වයට. මේක මෙහෙම දෙයක් තියෙනවා. පහළට වඩා ඉහළ තැනක හැම වෙලාවෙම ශක්තිය වැඩි. මේක වැදගත් වෙනවා ඔව්. තව අවස්ථාවක් තියෙනවා ඉලෙක්ට්‍රෝන කරන මේ ශක්තිය කියලා. අයනයිසේෂන් එනර්ජි කියලා. පස්සට මේ පාඩමේ පස්සට තියෙනවා. එතෙන්දිත් මේක වැදගත් වෙනවා. ඉහළ තැනක හැම වෙලාවෙම පහළ තැනකට වඩා ශක්තිය වැඩි. දැන් ගන්නකො මගේ මාකරේ මේ මාකරේට යම්කිසි මොකද්ද තියෙනවානේ මොකද්ද මේ මාකරේ ඇතුලේ ගබඩා වෙලා තියෙනවානේ මේ මොකද්ද චාලක ශක්තිය නෙමෙයි අනිත් ශක්තිය කියන නම මොකද්ද දැන් මට විභව ශක්තිය thank you. ඉතින් මේක මේ පෑන විභව ශක්තියක් තියෙනවානේ. මේ පෑන මං උඩට අරන් යද්දි මගේ අතෙන් පෑනට යෙදෙනවා යම්කිසි චාලක ශක්තියක්. ඒ චලනය වෙනවානේ. චාලක ශක්තියක් යෙදෙනවා. ඒ චාලක ශක්තිය පෑනේ ගබඩා වෙනවා විභව ශක්තිය විදිහට. ඒකින්ද පෑන උඩට යන්න පෑනේ තියෙන ශක්තිය වැඩි වෙනවා ටික ටික. වැඩි වෙනවා. ඒකත් මෙතනත් එහෙම තමයි. ඉලෙක්ට්‍රෝන උඩට යන්න ශක්තිය අවශෝෂණය කර ශක්තිය ගබඩා කරගන්නවා. ගබඩා. ඔව්. තව දෙයක් තමයි උඩ තැන්වල හැම වෙලාවෙම ශක්තිය වැඩි. ඒකින්ද ඒවා අස්ථාවරයි. දැන් ඔව්. ඔබ සරලවම ගනින්කෝ පොත් ගොඩක්. ඔයගේ මේසුර තියෙන පොත් ගොඩක්. ඔව්. ඔන්න මං පොඩි උදාහරණයකට ගන්නම්කෝ. ගන්නකෝ මම මගේ පොඩි පොත් ගොඩක් ගන්නම්කෝ. මෙන්න එහෙම මම පොත් ගොඩක් ගත්තා. හරිද? මේ පොත් ගොඩ මේසුඩින් මෙහෙම තිබ්බයි කියලා හිතන්නකෝ. මේක පෙරලෙන්න විදියක් නැහැ නේ. පොත් පොඩ්ඩනේ තියෙන්නේ නේ. වැඩි උසකුත් නැහැ පොත් පොඩ්ඩයි. ඔව්. හැබැයි ඔය මේකුඩින් පොත් උඩින් තියලා යත්තාම උඩට යන්න චාලක ශක්තිය වැඩි වෙනවානේ. sorry විභව ශක්තිය ගබඩා වෙන ප්‍රමාණය වැඩි වෙනවානේ. ඒතර පොඩි තල්ලුවක් දුන්න ගමන් උනත් මේක වැටෙන්න බලනවා. ඉතින් අස්ථාවර වෙනවා. ඒක මතක තියාගන්න කියපු උදාහරණයක්. උඩට යන්න අස්ථාවර වෙනවා. හොඳ උදාහරණයක්. ඔව්. ඒ අස්ථාවර වීම හින්දා මේවට උඩට ගියාට වැඩි වෙලා උඩ ඉන්න බෑ. බෑ. ඒ වැඩි වෙලා උඩ ඉන්න බැරි හින්දා මේවා එක එක පල්ලෙහාට වැටෙනවා. ඒකට තමයි විමෝචක වර්ණාවලිය කියන්නේ. එතකොට එයාලා ලබාගත් ශක්තියම පිට කරනවා. ඒ ලබාගත් ආලෝකයේ ඒ සංඛ්‍යාතින්ම පිට කරාම ඒ ආලෝක තරංගෙම ලැබෙනවා. එහෙම තමයි අර විමෝචන වර්ණාවලියේ අර පස්සේ ලැබිච්ච එකේ අර හිස්තැන් තිබිච්ච තැන් මුලින්කේ හිස්තැන් තිබිච්ච තැන් වලටම අදාළ තැන් වලට පස්සේ ලැබිච්ච එකේ අර පාට ටිකේ ආයෙ එළියට ආවි. හරිද? ඒක තේරිච්ච නැති මොන හරි දේවල් තියෙද? පොඩ අහන්න බලන්න ප්‍රශ්න මොන හරි තියෙනවද? ඒක මචං දැන් ඔබ කිව්වේ මට චූට්ටක් එතන එකපාරක් ආපහු කියලා දෙන්න පුළුවන්ද අර මේ පාට පොඩ්ඩක් මෙයා වෙන එක. ඒ කියන්නේ ඔය උඩට යන එකත් එක්ක ඔය සම්බන්ධ චුට්ටක් එක්ක එනවද? හරි. අපි බලමු. ඉලෙක්ට්‍රෝන මං කිව්වේ මුලින්ම තියෙන්නේ භූමිය අවස්ථාවේ. යටම ශක්ති මට්ටම. ශක්ති මට්ටම එක වෙච්ච තැන. එතන තමයි ශක්තිය ආවම. එතනින් උඩට යන්න ශක්තිය ගන්නවා. හරිනේ. ඔව් එතකොට අස්ථායිවත් වැඩි වෙනවා. ඒක අස්ථායි කතාව අමතක කරලා දාමු. චුට්ටකට. ශක්තිය ගන්නවා කියන්නේ ගන්නෙ මොනෑන්ද ගන්න තියෙන එක දෙයයි නේද දීපු සුදු ආලෝකය. ඒකෙන් තමයි ශක්තිය ලබාගෙන උත්තේජනය වෙන්නේ. උඩට යනවට කියන්නේ උත්තේජනය නේ. උත්තේජනය වෙන්නේ අන්න ඒ ශක්තිය අරන්. එතකොට ඒ ශක්තිය ගන්න හින්දා මේක ඇතුලේ තියෙන ශක්තිය වැඩි වෙලා ඉහළට යනවා. හරිද? ඒ ශක්තිය ගන්න හින්දා මුල් එකේ අර අවශෝෂණ වර්ණාවලියෙන් පාට ටිකක් අඩු වෙනවා. ඊයේ පාට වලට අදාළ ශක්තිය ආරන්නේ ඒ පාට නැති වෙනවා. ඒ ශක්තිය නැති හින්දා ඒ පාට ටික හිස් වෙනවා. එතෙන් කීපයක්. ඒකින්ද තමයි ඒ අදාළ විදිහට පාට ටික නැති වෙන්නේ. ඒ ශක්තිය අවශෝෂණය කරගන්න. එතකොට අපි ශක්තිය ලබා දෙන එක නතර කරපු ගමන් එහෙම තව විදිහකට කිව්වොත් සුදු ආලෝකයේ සපයන එක නතර කරපු ගමන් මේ වගේ අස්ථායි බව වැඩි වෙනවා.
ඔව්. අස්ථායි බව වැඩි වෙනවා. මොකද්ද හේතුව? මේකේ ඔව්. තවදුරටත් ශක්තිය ලැබෙන්නේ නැහැ. ඒක නෑ. හින්දා මං කියවනේ අර පොත් මිටි උදාහරණ පොත් සම්බන්ධයෙන් උදාහරණ. කියවනේ ඔව්. ඉහළට යද්දි අස්ථායි බව වැඩි වෙනවා කියලා. ඔව්. මේවා එක ඔව්. එක පහළ ශක්ති මට්ටම් වලට වැටෙනවා. එකකින් අදහස් වෙන්නේ ඔව්. හැම වෙලාවෙම පළවෙනි ශක්ති මට්ටමට වැටෙනවා කියලා. නෑ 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 නෑ. එකෙන් දෙකට ඒ කියන්නේ තුනෙන් දෙකට වැටෙන්න පුළුවන්, හතරෙන් දෙකට වැටෙන්න පුළුවන්, පහෙන් ආයෙ එකට වැටෙන්නත් ඔව්. පුළුවන්, පහෙන් තුනට වැටෙන්න පුළුවන්, ඕන තැනකට වැටෙන්න පුළුවන්. ඔව්. හැම වෙලාවෙම පහළට තමයි වැටෙන්නේ. ඔව්. අස්ථායි තැනක ඉඳන් ස්ථායි වෙනවා. ඔව්. ඉතින් විශ්වයේ මෙහෙම දෙයක් තියෙනවා. විශ්වයේ ශක්තිය කියන එක අඩුවෙන් يعني විශ්වයේ හැම දෙයක්ම කැමති ස්ථායි වෙන්න. පරමාණුවක් ඔව්. වුණත් අස්ථායි නම් ටක් ගාලා බන්ධනයක් හැදුවා ස්ථායි වෙන්න තමයි හදන්නේ. ඉලෙක්ට්‍රෝන yes. පරමාණු ඇතුළට අර තියෙන අවස්භාව මූලධර්මේ. ඔව්. ඒවෙන් එහෙම ගත්තත් ශක්තිය අඩුවෙන්ම අර උපරිම ස්ථායීතාවයක්. ශක්තිය අඩුම ප්‍රමාණයක් තියාගන්න විදිහට තමයි ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ. එතකොට අස්ථායි බව පුළුවන් තරම් අඩුලා ස්ථායි වෙනවා. ඒතර මුළු විශ්වයම කැමති පුළුවන් තරම් ස්ථායි විදිහට නීට් එකට ගන්නට අර කලබල ඇති නොවී ඉන්න. ඒක හරි තමයි හරි. ප්‍රධාන මෙව්ව එක තියරිය. ඒ විදිහට මේ අස්ථායි වෙනවා පහළට වැටෙනවා. පහළට වැටෙති ගත්ත ශක්තියට දෙයක් වෙන්න එපයි. ඒ ශක්තිය පිට වෙලා යනවා. මේ ඉලෙක්ට්‍රෝන පහළට වැටෙද්දි. හරිද? හරි. ඒව තමයි විමෝචනය කියන්නේ. ඒ ශක්තිය එළියට දානවා. ඒ කියන්නේ මෙහෙම මේවා දැන් ගන්නකො. මේවා පහළට වැටෙද්දී ශක්තිය එළියට දෙනවා විමෝචනය කරනවා. අනිත් එනර්ජි පැත්තනේ. එක. ඔව් එළියට දානවා ශක්තිය. සම්පූර්ණ ඔව්. ගත්තරික හැමම එළියට දාලා දානවා. ඒකෙන් තමයි හැදෙන්නේ විමෝචන වර්ණාවලිය. විමෝචනය කරනවා right ශක්තිය. right. හරි හරි හරි. තව තේරිච්ච නැති මොන හරි කොටස් නෑ නෑ. තියනවද? ඒ ටික සුපිරියට දෙනවා right. සුපිරියට මේක දෙනවා. හරි. සුපිරිනේ. හරි. ඔය හරි. පන්තියක් දාගෙන ඉපන් හොඳයි ඉතිරා. මට පන්ති බෑ අප්පා. ටියුෂන් එකට මට තරම් සෙට් නෑ. නෑ සිරාට උඹ නෑ උඹට ස්කිල් එක තියෙනවා. thank you. කරගෙන යන්න. නේ මට මේක සිරාටම කරන්න කිව්වේ මගේ මේ යාළුවෝ ටිකක් අර මම ඕ ලෙවල් කාලේ එහෙම මේවා කරපු හින්දා. ඒ කියන්නේ ඕ ලෙවල් කාලේ යාළුවන්ට පොඩ්ඩක් හරි හරි කළා. හරි. නෑ උඹට එහෙම. උඹට සිරාට එකක් කියන්නේ ස්කිල් එකක් වගේ තියෙනවා ඒ කියනවා. උඹට කියලා දෙන්න පුළුවන් අර කට්ටියට. දෙයක් සරලව කියන හැකියාව වගේ එකක්ද? ඔව් අන්න ඒ වගේ සීන් එක. අර අමිලයත් ඕමනේ. ආ. උගෙත් ඒ ස්කිල් එක තියෙන හොඳටම. ඔව්. ඇත්ත පොර නීමට දෙයක් කියලා දෙන්න පුළුවන්. ආ එතකොට ඒක අපි මුලින් බලමු අපි මුලින්ම බැලුවානේ අවශෝෂණ වර්ණාවලිය ශක්තිය. අර යට ඉඳන් උඩට යන එක. අපි දැන් බලමු උඩ ඉඳන් යටට එන එක. යටට එන්නේ කොහොමද කියලා. මොන ආකාරයකටද වැටෙන්න පුළුවන් කියලා. අපි සලකමු මේ හැම ශක්ති මට්ටමෙම ඉලෙක්ට්‍රෝන තියෙනවා. හරිද? මේ පෑන නම් සිරා ලඩක් දෙන්න දැන්. හරි. කමන්නේ. එතකොට මේ දෙවෙනි ශක්ති මට්ටමේ තියෙනවා පළවෙනි එකට වැටෙන්න පුළුවන්. මෙහෙම. ඒ වගේම තුන්වෙනි එකෙන් පළවෙනි එකට වැටෙන්නත් පුළුවන් නේ. ඔව් වැටෙනවා. හතරවෙනුත් වැටෙනවා එහෙම. පහිනුත් වැටෙනවා. හයනුත් වැටෙනවා. මේ විදිහට ඉලෙක්ට්‍රෝන 6ක් මේ විදිහට වැටෙන්න පුළුවන්. පළවෙනි ශක්ති මට්ටමට. ඒ වගේම මම කිව්වනේ ඕනම ශක්ති මට්ටමකට වැටෙන්න පුළුවන් කියලා. එතකොට දෙක උඩ ඉවෙන් දෙකටත් වැටෙනවා. එකෙන් දෙකට වැටෙන්නේ නැහැ. මොකද ඒක යටින්නේ තියෙන්නේ. එතකොට තුනෙන් තමයි දෙකට මුලින්ම වැටෙන්නේ. මුලින්ම කියන්නේ මුලින්ම කියලා අදහස් කරේ තුනෙන් තමයි අඩුම ශක්තියක් තියෙන එකක් වැටෙන්නේ. ඊළඟ එක වැටෙනවා. ඒ කියන්නේ තුනෙන් තමයි අඩුම ශක්තියක් තියෙන එකක් වැටෙන්නේ. තුනේ තියෙන ශක්තිය 18ක් වෙච්ච ඒවානේ. හතරේ තියෙන 21ක් වෙච්ච ඒවා. එතකොට තුනෙන් තමයි දෙකට අඩුම ශක්තියක් තියෙන වැටෙන්නේ. මොකද 18 තියෙන එක ශක්තිය අඩුයි 21 තියෙන එක වැඩි. ඒතර 18 එකක් පහළට වැටෙන්නේ. දෙකෙන් එකක් එකට වැටෙනවා. දෙකෙන් එකක් එකටද? එතකොට 15 තියෙන එක 10ට වැටෙන්නේ. හරි මට තේරෙනවා. 15 තියෙන එක 10ට වැටෙනවා. එතකොට අපිට හිතන්න පුළුවන් පිට වෙන ශක්තිය මොකද්ද? පිට වෙන ශක්තිය 15 එකක් 10ට වැටෙද්දි ජූල් 5ක ශක්තියක් එළියට යනවා. මේක 3යි. ඔව් ජූල් 5ක ශක්තියක් යනවා මෙතෙන්දි. මෙතෙන්දි යන්නේ කීයද? ජූල් 3යි. හරි. ඒ වගේම පහිනුත් පහළට මෙහෙම වැටෙනවා. මේ පෑන නම් චේන්ජ් කරගන්න ඕනේ. හරි. ඒ වගේම හයනුත් වැටෙනවා. ඊට පස්සේ අපි යන් තුන්වෙනි ශක්ති මට්ටමට. තුන්වෙනි ශක්ති මට්ටමට වැටෙනවා ඊට උඩින් ඒවෙන්. හතරෙන් එකක් වැටෙනවා මෙහෙම. එකක් කියන්නේ ඉතින් ලොකු ප්‍රමාණයක් කරනවා. මම එකක් විතර නිරූපණය කරනවා. පහිනුත් මෙහෙම වැටෙනවා. හයනුත් මෙහෙමම වැටෙනවා. ඇත්තම කිව්වොත් ඊට උඩින් ඒවැන්නොත් ඊට උඩින් ඒවට වැටෙනවා. හැබැයි මේක ඒ ලෙවල් එකේ අපිට තියෙනවානේ යම් ඒරියා එකක්.
අපිට මේ අපේ ඒරියා එකේ තියෙන මෙච්චරයි. මේ සංක්‍රමණ ටික දැනන් හිටියාම හොඳටම ඇති. හරි හරි. එතකොට මේ පොඩ්ඩින්ද නෑ හරි. මේක මට දන්නේ. මේ තමයි විනාඩි ඉවරයි නේද අපෝ ජොනි ඕනේ. ඔව්. අපෝ 11 ජොනි වෙනකම් කරලා නතර කරමු අතට. නෑ මට වෙලා උනන්නේ නැහැ මදන්න මම නිසානේ මට අමාරුයි. දැන් මට මෙහෙම එක දිගට කතා කරලා පුරුදු නෑ. ඔව් නෑ මේක සිරාට බලන කට්ටියට කියන්න ඕනේ චනු එනට මහන්සි වෙනවා දැන් මම නම් අහගෙන ඉන්නාගේ සීන් එකක් තියෙන්නේ ගොඩක්ම චනුල් දවසම දැන් උතන හිටගෙන කියවනවයි ලියනවයි දැන් ඉතින් මේක හරි. ඒක අවුලක් නෑ. අහන්න මට ටික ඇත්තට මට ඔයාලා කතා කරද්දි මාර සතුටුයි ඈ. මේ කවුරු හරි නෑ මං කියන එක අහන් ඉන්න එකට. නෑ සිරාට අහගෙන නෑ දැන් මේක බලන එක සිරාට මේ යුතුයකම කෑම බලගෙන දැන් එන්නෙත් නැත්තම් දැන් මොකද මහන්සිරන්ට කරනවා දැන් ඒක ඔව්. පාඩුයි කියන්නේ දැන් බලන්න නැත්තම් පාඩුයි ඒක. දැන් මට එන දැන් ඕක වාසි. ඇත්ත. මේක මේ විදිහට දිගටම දරුවන්ට කරන් යන්න. වාසි. ඔව් මේ වැඩේ කරන් යන්න. දැන් කරන් යන්න. මටත් පොඩි ජොලියක් මහන්සි. තියෙනවා ඒකේ. මටත් පොඩි පර්සනල් ඔව් ජොලියක් උඹට තියෙනවා ඒකේ. ජොලියක් තියෙනවා. නමුත් මම උඹට පොඩි හැපි එකේ සිරාට කරන්නේ. කාලේ කැප කරලා ඕවා ඔව් ඒක ලියලිය ඇත්ත. දැන් අර උඹටත් නිදා ගන්න පුළුවන් බං ඔය වෙලාවේ. ඇත්ත. දැන් හරි. හෙට කවන්නේ. ඉස්කෝලේ යන්නත් වෙනවනේ දැන් ඔක දැන් ඔව්නේ. රන් කරගෙන. ඉස්කෝලේ යන්න තුනේ. එපා එන ඔව් ඉස්කෝලේ යන්න ගියාම. හරි කවන්න. ඔව් අපි ආයේ මේකට මෙමුකෝ. ඔව් දැන් මේකෙන් මොන ශක්ති මට්ටමකින් හරි කවන්නේ පළවෙනි ශක්ති මට්ටමට වැටෙන ඒවාට කියනවා ලයිමාන් ශ්‍රේණිය කියලා. හරිද? ලයිමාන්. දැන් ඔව්. ඔක් කතා නොකරින් තප්පර ඒ ගණන් ඉවරනනේ. මීටින් එකද? එහෙනම් දැම්ම එන් ඔව් කරලා මේ අලුතෙන් ජොයින් වෙමු. හරි එහෙම කරමු. හරි. මම හිතනවා මගේ ඔඩියෝ වීඩියෝ දෙකම ක්ලියර් ඇති කියලා. එහෙනම් අපව පාඩමට යන්න. එතකොට මම කල්පනා කර මම කතා කර හිටියේ මේ ශ්‍රේණි වලට කියන නම්. මේ ශ්‍රේණි වලට මොනම ශක්ති මට්ටමින් හරි කමන්නේ එකට වැටෙනේවට. උඩ ඉඳන් පහළට වැටෙනේවට කියන්නේ ලයිමාන් ශ්‍රේණිය කියලා. උඩ ඒ ඉඳන් කියන්නේ පහළට චරු උඩ මිදන් පල්ලෙහාම එකට වැටෙන එක. ඔව් උඩ ඉඳන් පල්ලෙහා ඉඳන් වැටෙන ඕන එකට. ඒ කියන්නේ උඩම ඉඳන් කියන්නේ මේ දෙකේ ඉඳන් එකට වැටෙන එක වුණත් වෙන්න පුළුවන් නේ. උඩ ශක්ති මට්ටමේ ඉඳන් පළවෙනි එකට වැටෙනවට ලයිමාන් ශ්‍රේණිය කියනවා. හරි රයිට්. ඊට පස්සේ උඩ ශක්ති මට්ටම ඉඳන් දෙවෙනි එකට වැටෙනවට කියනවා බාම ශ්‍රේණිය කියලා. බාම. නයිස්. ඊට පස්සේ උඩ ශක්ති මට්ටම වල ඉඳන් තුන්වෙනියට වැටෙනවට කියනවා පාෂන් ශ්‍රේණිය කියලා. පාෂන්. ඇත්තම කිව්වොත් අර ඊට උඩින් ශක්ති මට්ටම් වලින් ඊට උඩින් ශක්ති මට්ටම් වලට වැටෙනවා නම් තියෙන ඒවා සාකච්ඡා වෙන්නේ ඔව් ෆන් බ්‍රැකට් සාකච්ඡා වෙන්නේ නැහැ. අන්න ෆන් බ්‍රැකට් කියන්නේ ඒවට. එතකොට ඇත්තම කිව්වොත් මේවා විද්‍යාඥයන්ගේ නම්. බාම නැහැ. කියන්නේ විද්‍යාඥයන්ගේ නමක්. තමන් විසින් නිරීක්ෂණය කරපුකට එයා තමන්ගේ නම දාලා. පාෂන් කියන්නේ ලයිමන් කියන්නේ ඒ වගේ සිද්ධි තමයි. මුලින්ම විද්‍යාඥයෝ නිරීක්ෂණය කරේ බාම ශ්‍රේණිය. මොකද ඒක තියෙන්නේ අපේ ඇහැට සංවේදී දෘශ්‍ය කලාපයේ විද්‍යුත් චුම්බක තරංග තමයි එකකින් නිකුත් කරන්නේ. හරි හරි. ඒ කියන්නේ මුලින්ම පළවෙනි එකට වැටුණොත් මුලින්ම හොයාගත්තේ බාමරනේ දුෂ්ට කලාපේ මුලින්ම විතරයි. හොයාගත්තේ දෘශ්‍ය කලාපේ. මේකට ආ වැහෙනර ආ. දෙවිනි ශක්තිය වලට යනවා තමයි ඔව්. මුලින්ම හරි හොයාගත්තේ. හරි හරි. ඇත්තට මුලින්ම පේන එකක් වෙන්න බෑ හොයාගන්න. ඔව්. ඉතින් මේකට බාම කියනවා. ඒ හරි. වගේම මේක ලයිමාන් මේක පාෂන්. මේව හරි. ලක්ෂණ කිව්වොත් බාම මම කලින් කිව්වා වගේ තියෙන විසිබල් ලයිට් තියෙන මේකේ විසිබල් ලයිට්. විසිබලයි දුෂ්ට. විසිබල් ලයිට්. ඒ වගේම පාෂන් තියෙන්නේ පාෂන් වල දැන් බලන්න විසිබල් වලට වඩා ශක්තිය අඩුයිනේ. මොකද මේකේ වැටෙන්නේ මේකේ ශක්ති වෙනසක් නැත් බලන්නේ නේද? එතකොට මේ වැටෙන ශක්ති බණ්ඩෝ පාෂන් බාම එකට වැඩිම ශක්තිය වැටෙන්නේ 25 ඉඳන්නේ. 25 15ක් ගියාම මේකට එනවා ජූල් 10ක්. මේ ඉලෙක්ට්‍රෝන එක. හැබැයි පාෂන්ගේ වැඩිම එක බලන්නකෝ. ඒකෙන් වැටෙන්නේ 25 ඉඳන් 18ට නේ. එතකොට වැඩිම එකටත් එන්නේ මේකේ ජූල් 7යි. එතකොට මේකට වඩා ශක්තිය අඩු ශ්‍රේණියක් වෙන්න එපයි. මේකට වඩා අඩු මේ විද්‍යුත් චුම්බක මීට වඩා අඩු ශක්තියක් තියෙන විද්‍යුත් චුම්බක තරංග තමයි පාෂන් ශ්‍රේණියෙන් නිකුත් වෙන්නේ. එතකොට ඒකේ තියෙනවා අයිති වෙන්නේ IR ඉන්ෆ්‍රාරෙඩ් කියන රේන්ජ් එකට. චරල් තප්පරයක් කියන්න අපේ අම්ම කතා කරලා තප්පරයක්
අවුලන්නේ ඉම්පෙරන්ට් සී. ඉන්ෆ්‍රාරෙඩ්. හරි. ඒක අවුලන්නේ. බාම් එකේ ශක්තිය වැඩිම එක වැටෙන්නේ 6 වෙනි ශක්ති මට්ටමේ ඉඳන් 2 වෙනි එකටනේ. ඔව් ඔව් ඔව්. එතකොට ඒකේ 25න් 10ක් ගියාම 25න් 15ක් ගියාම 10ක් එනවා. ජූල්. ඔව් 10. මේවා හරි. මේ ඉමේජිනරි නම්බර්ස් ඈ. ඇත්තේව නෙමෙයි. ඔව් හරි. ඔව්. එතකොට පාෂන් එකේ ශක්තිය වැඩිම එක බලන්නකෝ. ඒක වැටෙන්නේ ඔව් 6 ඉඳන් 2ට 6 ඉඳන් 3ට. එතකොට ඒක ඔව් 25න් 18ක් අඩු වෙලා තමයි නිකුත් වෙන්නේ. මොකද මේ වෙනසට ආදාළ ගන්න තමයි ශක්තිය පිට කරන්නේ. එතකොට ඒකේ උපරිම ශක්තිය ජූල් 7යි. හරිද? ඔව්. මේ කරුණු තප්පර. ඔව්. හරි ඔලුනේ. හරි කියන්න. හරි. එහෙමයි. ඒක එහෙමයි වෙන්නේ. ඔව්. එතකොට මේකේ උපරිම ශක්තිය තියෙන එකට ජූල් 7යි එන්නේ. මේක උපරිම ශක්තිය තියෙන එකට ජූල් 10ක් එනවා. එතකොට අනිවාර්යෙන් ඔව් මේකට වඩා මේක අඩු වෙන්න එපයි. ඔව් ශක්තිය. ඔව්. එතකොට විසිබල් ලයිට් වලට වඩා පිටිපස්සෙන් තියෙන ඉන්ෆ්‍රාරෙඩ් කියන ඒරියා එකට තමයි මේක අයිති වෙන්නේ. විසිබල් එකට කෙලිම පස්සේ තියෙන ඉම්පෙරන්ට්ද? ඔව්. විසිබල් එකට පිටිපස්සෙන් තියෙන හරි. ඉන්ෆ්‍රාරෙඩ්නේ. හරියටම නේ. අදෝරක්ත ඊට පස්සේ දෘශ්‍ය ආලෝකය ඊට පස්සේ තමයි අල්ට්‍රාවයලට් UV UV. හරි. IR මේක පෑන ටිකක් කේස් IR වලට වඩා වැඩි විසිබල් වල මං කියන්නේ මේ ශක්තිය ගැන ඊට පස්සේ ඔව් UV ඔව්. UV හරි එතකොට මේ ලයිමා UV. ලයිමාන අයිති වෙන්නේ UV වලට මොකද දැන් බාන්න ඔව්නේ. මේකේ හරි. උඩ මේකේ 25 වෙන යට මේකේ තියෙන්නේ 10යි අ, එතකොට වෙනස 15යි ඒක මේකට වඩා වැඩි එක UV ඒ කියන්නේ චරුල් මේක පිළිවෙලටනේ යන්නේ අර උඩින් යටට යටින් උඩට. ඔව් ශක්තිය ඒ ටික වගේ නේ. දෙයක් තියෙනවා ශක්ති රයිට්. පිළිවෙලට තමයි යන්නේ හරි හරි. හරි හරි හරි. එතකොට මේක සාමාන්‍යයෙන් අපි මතක තියාගත්තොත් හොඳයි මේවා සංඛ්‍යාත නෙමෙයි තරංග ආයාම පරාසය තරංගායම. ඔව් තරංග තරංගායම. ආයාමයන් පරාසය තරංග ආයාම පරාසයන් ආයාම දන්නවා නම් මේ ශක්තියින් මේ සංඛ්‍යාත හොයන්න පුළුවන් මොකද C සමාන F ඔව් ලැම්ඩා දාපුව මම ඉතින් ආයෙ දෙකකින් ඔව් එකක් ඔව් දන්නවනේ අනික එනවා මොකද C නියත යන්නේ ඔව් එතකොට ලයිමාන් එකේ තියෙන මොකද්ද ශක්තිය වැඩි ඒවානේ ශක්තිය ඔව්. වැඩි ඒවා ආයාමය අඩුයි හරිනේ හ්ම්. හරි. එතකොට ඒක අර ඒකේ තියෙන්නේ සමීකරණය අත දිලෝම ඔව් සමානුපාතික කරන. ඔව් 90යි 120යි අතර ඒවා නිකන් ඔව්. මීටර් නෙමෙයි නිව්ටන් මීටර් නැනෝමීටර්. සෝරි ඔව්. නැනෝමීටර් නැනෝමීටර්. මාත් එක පිස්සු කියන නිව්ටන් ඔව්. මීටර් ඒ ෆිසික්ස් කෑලි නැනෝමීටර් හරිද 90යි 20යි අතර නැනෝමීටර් පරාසයන් වල තියෙන තරංගයන් තමයි මෙතන තියෙන්නේ බාම එකේ තියෙන දෘශ්‍ය ආලෝකයේ පරාසය තමයි 380යි 700යි 700. 700යි එතකොට පාෂන් එකේ තියෙන්නේ 800යි 2000යි අතර හරි. මේ ඔක්කොම නැනෝමීටර් ඈ හ්ම්. මේක තව හොඳ කතා ටිකක් තියෙනවා දැන් බාණ්ඩුවේ මෙතන 120 නේ මේකේ උපරිම මේ තරංගායමේ තියෙන එක මේක 120යි හැබැයි ඔව්. මේකේ අඩු මේකේ තියෙනවා 380ක් ඒතර මේකේ අතර ගැප් ඔව්. එකකුත් ඒ තියෙනවානේ ඒ ඒ ඒ ගැප් එක ගැප් මොකද්ද එක මේ ගැප් එක. කියලා ඒ ඔව් ගැප් ඔව්. එකේ එහෙම තියෙනවා මේ සිලබස් එකට උගන්වන්නේ නැහැ ඒක ඒක මම දැක්කා මේ සෙල්ලිනා. ඒක තමයි ඒ කීප එක තමයි ඒක මම දැක්කා. ඒ ඔව් සීන් මම එක තමයි දැක්කා. ඒවත් මේකේ තියෙන හැබැයි අපිට උගන්වන්නේ නැහැ එච්චරයි එතකොට උගන්නන්නේ. ඔව් එතකොට ඒකේ ප්‍රධානම උච්චරයි ඉගෙන ගන්න තියෙන්නේ මොකද්ද මේ සටහන සම්බන්ධයෙන් තවදුරටත් හ්ම් හ්ම්. ගත්තොත් බාම එක ඒ කියන්නේ අපිට දෘශ්‍ය කලාපයේ ශක්තිය අඩුම අපිට මේකේ ප්‍රධානව පේන වර්ණ හතරක් තියෙනවා මේ හයිඩ්‍රජන් එකේ ඔව්. R G B B V B red green blue violet වයර්. ඔය හතර පිළිවෙලට ශක්තිය අඩු එකේ ඉඳන් වැඩි එකට තමයි තියෙන්නේ ශක්තිය 3 ඉඳන් 2ට එන එකේ R red 4 ඉඳන් ඔව් 2ට එන එකේ G green 5 ඉඳන් 2ට එන එකේ B blue ඔව්. 6 ඉඳන් 2ට එන එකේ V violet එනවා එහෙම තමයි එන්නේ හරි. හරි ඒක එහෙමයි එතකොට මේවා අපිට ශක්තිය අර සංක්‍රමණ ලකුණු කරන්නත් පුළුවන් මේක ලකුණු හ්ම්. කරන්නේ දෙකෙන් එකට අර දෙකෙන් කීයටද කියලා ලකුණු කරන්න පුළුවන් දෙකෙන් එකට දෙකේ සිට එකට තුනේ සිට එකට තුන ඔව්. ඔව්. හතරේ සිට එකට පහේ සිට එකට හයේ සිට එකට කියන්නේ ඔව්. ඔව්. මම ඇජෙන්ඩා එකේ තිබ්බ එක බැලලා පොඩ්ඩක් ඉන්න හරි. ඇජෙන්ඩා එක ගමු
හරි. දැන් තදයක්චරු දැන් මේ හිතන්නකෝ අන්තිම එකේ ඉඳන් පළවෙනි එකට ගියත් ඔය RGB කියන එක එහෙමම එනවා නේද? ද අන්තිම වෙන පාරේ ඔයා මොකක්ද අදහස් කරන්නේ ඒකේ? ඒ කියන්නේ අන්තිම එකේ ඉඳන් භූමි තත්ත්වයට ගියා කියමුකෝ. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතෙන්ටද? මේකේ 25 ජූල් තියෙන්නේ. ඔව්. ජූල් 25 පරාස ඉඳන් භූමි තත්ත්වයට ගියාම කියමු. ඔතන ඉඳන් භූමි තත්ත්වයට ගියා කියමුකෝ. ඔව්. එතකොට දැන් එහෙම ඒ පිළිවෙලටම සංඛ්‍යාතු අඩු වී ගියොත් ඒත් RGB V කියන එක ඒ පිළිවෙලටම එනවද? භූමි අවස්ථාවට ගියොත් ඒව එන්නේ නැහැ. බාන්නකෝ නෑ. 25 ඉඳන් භූමි අවස්ථාවට එන්නේ මොකද්ද? පාෂන් ශ්‍රේණියේ පළවෙනි එක. ආ මේ පාෂන් ශ්‍රේණිය මෙන්න මේක. ඒක හ්ම්. අල්ට්‍රා වයලට් එක. නෙමෙයි. ඒක UV කලාපයට අයිති එකක්. ඒක අපිට කොහොමත් පේන්නෙත් නැහැනේ. හරි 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 රයිට්. එතකොට ඕක RGBV පේන්නේ පේන්නේ බාහිර කලාපනේ න. බාම රයිට් කලාපේ රයිට්. පළවෙනි හතර තමයි RGBV කියලා. හරි හරි පළවෙනි හරි. එක නෙමෙයි. රයිට් ලයිමාන් රයිට් එකේ රයිට්. අන්තිම එක. ලයිමාන් එකේ අන්තිම එක. වැඩිම එක ශක්තිය වැඩිම එක. ආ බාම එකේ රයිට්. පළවෙනි එක තමයි RGB. R එකෙන් එන්නේ. හ්ම් හ්ම්. රෙඩ්. හරි රයිට් මට දැන් රයිට්. ඔව් ඊට පස්සේ මේ ඒ ටික එහෙමයි එන්නේ. හරි රයිට්. මේකේ ඉතුරු ටික අපි ඊළඟ දවසේ ඩිස්කස් කරගෙන යන්නද? ඔව් ඊළඟ දවසේ ඩිස්කස් කරමු ඉතුරු ටික. හරි. දැන් මේ 11ට ළඟයිනේ. හිට ඒක ඉස්කෝලේ හයි යන්නත් දැන් එපා. වෙලාව